සුබ දවසක් සුබ උදෑසනක් මාධ්‍ය හිතවතුනි අපි සූදානම ඊයේ පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී එළඹුණු වැදගත් තීරණ මාධ්‍ය ඔස්සේ ජනතාවට නිවේදනය කිරීමට අප සමග එකතු වෙනවා සුපුරුදු පරිදි කැබිනට් ප්‍රකාශක ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා ඇමතිතුමා ඊළඟට අපේ ආරාධනයෙන් පැමිණ සිටිනවා වෙළඳ හා සමුද්‍රි අමාත්‍ය ශෙහාන් සේමසිංහ මැතිතුමා. දැන් ගරු ඇමතිතුමනි ඔබට අවස්ථාව. සුබ උදෑසනක්. අවසානයේ සිද්ධ වෙච්ච කැබිනට් සංශෝධනයෙන් පස්සේ අපි කැබිනට් තීරණ දැනුම් දීම සඳහා ඔබව හමු වෙන දෙවන අවස්ථාව මේක. අද මේ මාධ්‍ය හමුවට මගේ සම කැබිනට් ප්‍රකාශකවරුන් දෙදෙනාගෙන් වැවිලි කර්මාන්ත හා අධ්‍යාපන අමාත්‍ය ගරු වෛද්‍ය රමේෂ් පාතරණ මැතිතුමා සහභාගී වෙන්නේ නැහැ. අනෙක් සම කැබිනට් ප්‍රකාශක බලශක්තිය හා විදුලි අමාත්‍ය ගරු කාංචන විජේසේකර මැතිතුමා තරම ප්‍රමාද වෙලා මේ සාකච්ඡාවට සහභාගී වෙනවා. එතකොට ඔබේ මොන හරි ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒකට උත්තර දෙන්න පුළුවන්. අද අපි විශේෂයෙන් ආරාධනා කරා තවත් අමාත්‍යවරයෙකුට මේ අපේ වෙළඳ හා සමෘද්ධි සංවර්ධන අමාත්‍ය ගරු ශිහාන් සේමසිංහ මැතිතුමාට. මොකද අපි අද දැනුම් දෙන කැබිනට් තීන්දුව අතරේ අපි කල්පනා කරා එක් වැදගත් තීන්දුවක් එතුමාගේ අමාත්‍යාංශයට අදාළ නිසා එතුමාම ඇවිල්ලා ඒ ගැන ප්‍රකාශ කරනවා නම් හොඳයි කියලා. මම අද කැබිනට් තීන්දුව දැනුම් දෙන්න කලින් ඔබට මතක් කරන්න කැමතියි. ගිය සතියේ මම ඔබට කීවා අපේ රටේ තිබෙන එක ප්‍රධාන ගැටලුවක් වන නිවැරදි තොරතුරු රජය සම්බන්ධ නිවැරදි තොරතුරු ජනතාවට යන්නේ නැති ගැටලුවට පිළිමක් වශයෙන් දිනපතා මාධ්‍ය සාකච්ඡා පැවැත්වීමට විවිධ අමාත්‍යාංශ සම්බන්ධ කරගෙන ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව බලාපොරොත්තු වෙනවා කියලා. ඒ අනුව ඊයේ අපි විදුලි හා බලශක්ති අමාත්‍ය ගරු කාංචන විජේසේකර මැතිතුමත් එක්ක ඒ පළමු සාකච්ඡාව ආරම්භ කරා. අද අපි වෙනම සාකච්ඡාවක් පවත්වන්නේ නැහැ මේ කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය සාකච්ඡාව නිසා. අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී විවිධ අමාත්‍යාංශ විශේෂයෙන්ම වෙළඳ අමාත්‍යාංශය, කෘෂිකර්ම අමාත්‍යාංශය, සෞඛ්‍ය අමාත්‍යාංශය, ආරක්ෂක අමාත්‍යාංශය, මුදල් අමාත්‍යාංශය වැනි අමාත්‍යාංශ වලට ප්‍රමුඛතාව දෙමින් සියලුම අමාත්‍යවරුන්ට මාධ්‍ය හමුවට ඇවිල්ලා ඒ අමාත්‍යාංශවල වෙන කටයුතු තියෙන ගැටලු පිළිබඳ ජනතාව දැනුවත් කරන්නට මම හිතනවා ඒක ප්‍රයෝජනවත් වෙයි කියලා මාධ්‍යයට නිවැරදි තොරතුරු ජනගත කිරීමේලා. වර්තමාන කැබිනට් මණ්ඩලය ඔබ දන්නවා අලුතෙන් දෙවන මේ සංශෝධනයෙන් පස්සේ තරුණ විශේෂයෙන්ම බොහෝ තරුණ අමාත්‍යවරු ඉන්න කැබිනට් මණ්ඩලයක් අපි දැන්ටම නිරීක්ෂණය කරලා තියෙනවා. මේ අය ඉතාමත්ම වගකීමෙන් ඉතාමත්ම මහන්සි වෙලා ඔවුන්ගේ කටයුතු වලට අවධානය දීලා තිබෙනවා. ඊයේ කැබිනට් මණ්ඩලයේත් ඉතාමත්ම වැදගත් කරුණු කාරණා රාශියක් සාකච්ඡා වුණා. ඒ අතර ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු වෙලා තිබුණේ මේ අද පවතින ආර්ථික අර්බුදය හමුවේ අපි මොන ආකාරයටද රටේ ආදායම් වැඩි කරගන්නේ, කොහොමද අපේ රටේ වියදම් අඩු කරගන්නේ, ඒ වගේම මේ ආර්ථික අර්බුදයේ තියෙන වෙලාවේ ජනතාවට ඍජුවම බලපාන ප්‍රශ්නවලට, බඩු හිඟකමට, ජීවන බරට, මෙවැනි කාරණාවලට අපි කොහොමද හැකිතාක් ඉක්මනට විසඳුම් සපයන්නේ කියන කාරණය තමයි ඊයේ විශේෂයෙන්ම සාකච්ඡා වුණේ. ඉතින් එතනදී අපි තීන්දුව කරපු කැබිනට් තීන්දුව ගැන කතා කරන අතරේ මම බලාපොරොත්තු වෙනවා මුලින්ම අපේ ශිහාන් සේමසිංහ ගරු වෙළඳ ඇමතිතුමාට අවස්ථාව ලබා දෙන්නට එතුමාගේ අමාත්‍යාංශයට සම්බන්ධ පළවෙනි කැබිනට් තීන්දුව ගැන සඳහන් කරන්න මේ ජනතාවට සහන සැලසීම සම්බන්ධයෙන්ුයි. ජනමාධ්‍ය අමාත්‍ය ගරු ආචාර්ය නාලක ගොඩහේවා මැතිතුමා ඇතුළු සියලු මාධ්‍යවේදී සහෝදර සහෝදරයන්ගෙන් අවසරයි. විශේෂයෙන්ම අද පවතින ජීවන වියදමට සහනයක් දෙන්න අපි දීර්ඝ කාලයක් තිස්සේ විශේෂයෙන්ම පැවති කැබිනට් මණ්ඩලයත් ඒ වගේම වර්තමාන කැබිනට් මණ්ඩලයත් අතිගරු ජනාධිපතිතුමා සමග දීර්ඝව සාකච්ඡා කරා. ඒ වගේම මේ ඇති වෙලා තියෙන ආර්ථික දුෂ්කරතාවය අපි විශ්වාස කරනවා අපේ රටේ ඉතිහාසයේ ඇතිවෙච්ච දරුණුතම
ආර්ථික ගැටලුව හැටියට විශේෂයෙන්ම රජයට ලැබෙන ආදායම් අහිමිවීම අපේ විදේශ සන්තිතවල තියෙන ගැටලුකාරී තත්ත්වය තුළ අපේ රටේ බැංකු පද්ධතියට ලැබෙන විදේශ සංචිත ශක්තිමත් කර ගැනීමට තියෙන ගැටලුවත් එක්ක එක පැත්තකින් කාරණා කිහිපයක් නිසා මේ ආර්ථික ගැටලුවට අපිට මුහුණ දෙන්න සිදු වුණා. එකක් 2019 සිදුවෙච්ච පාස්කු ඉරිදා ප්‍රහාරය, ඊළඟට COVID-19 වසංගත තත්ත්වය, ඒ වගේම ඉන් පසුව ඇතිවෙච්ච ලෝකේම ආර්ථික අර්බුදය තුළ සැපයුම් ජාලයට ඇතිවෙච්ච බලපෑම තුළ භාණ්ඩ හිඟයත් ඒ වගේම භාණ්ඩ මිල ඉහළ යාමත් සිදු වුණා. ඒ අනුව අතිගරු ජනාධිපතිතුමා විශේෂයෙන්ම ලෝක බැංකුවත් සමග සාකච්ඡා කරලා තීන්දුව කරා අපේ රටේ අඩු ආදායම්ලාභී පවුල් සඳහා ඉදිරි මාස 3ට, කියන්නේ මැයි මාසය, ජූනි මාසය, ජූලි මාසය කියන මාස 3 සඳහා ඔවුන්ට යම් සහනයක් වෙන්න ඔවුන්ට අමතර දීමනාවක් ලබා දෙන්න. ඒ අනුව අපි කාණ්ඩ කිහිපයකට මේ දීමනා ලබන කණ්ඩායම් ලේඛනගත කරා. විශේෂයෙන්ම මේ වෙනකොට දීමනා ලබන ප්‍රධාන කාණ්ඩ 4ක් ඉන්නවා අපේ රටේ. ඒ වැඩිහිටි දීමනාව ලබන පුරවැසියන්, ඊළඟට ආබාධිත දීමනාව ලබන පුරවැසියන්, වහුගඩු රෝගී දීමනාව ලබන පුරවැසියන් සහ ප්‍රධාන වශයෙන් දැනට සමෘද්ධි දීමනාව ලබන පුරවැසියන්. ඒ වගේම මේ කාණ්ඩ 4 තුල දැනට දීමනා නොලැබුණත් දීමනා ලැබීමට සුදුසුයි කියපු හඳුනාගත්ත තවත් පවුල් ඒකක ගණනාවක් තියෙනවා. ඒ අනුව අපි ප්‍රධාන වශයෙන් පවුල් ඒකක මිලියන 3.34ක ප්‍රමාණයකට අමතර දීමනාවක් ලබා දෙන්න මැයි මාසයේ ඉඳලා පටන් ගන්නවා. මාස 3ක කාලයක් සඳහා. ඒ සඳහා ඇස්තමේන්තුගත වියදම එක මාසයකට රුපියල් මිලියන 4,455යි. ඒ අනුව මාස 3ක කාලයක් සඳහා රුපියල් මිලියන 13,364ක මුදලක් වැය කිරීමට රජය බලාපොරොත්තු වෙනවා. ඒ අනුව විශේෂයෙන්ම වැඩිහිටි දීමනාව දැනට රුපියල් 2000ක් ලබන වැඩිහිටි දීමනාව ඒ අයට අමතරව රුපියල් 3000ක් ලබා දීලා ඒක 5000ක් බවට පත් කරන්න අපි කටයුතු කරනවා. ඒ වගේම අවුරුදු 100ට වඩා වැඩිහිටි දීමනාව ලෙස දැනට රුපියල් 5000ක් ලබන අපේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට අමතරව තවත් රුපියල් 2500ක මුදලක් ලබා දෙන්න අපි කටයුතු කරනවා. ඒ වගේම මේ වැඩිහිටි දීමනාව ඉල්ලලා පොරොත්තු ලේඛන ගත කරලා තියෙන වැඩිහිටියන්ට රුපියල් 5000ක දීමනාවක් ලබා දෙන්න අපි කටයුතු කරනවා. ඊට අමතරව දැනට ආබාධිත දීමනාව ලෙස රුපියල් 5000ක් ලබන ප්‍රතිලාභීන්ට අමතර රුපියල් 2500ක මුදලක් ලබා දීලා එය රුපියල් 7500ක් බවට පත් කරන්න අපි කටයුතු කරනවා. වගේම ආබාධිත දීමනාව අපේ දැනට හඳුනාගෙන ඉල්ලුම් කරලා තියෙන පොරොත්තු ලේඛනවල ඉන්න කණ්ඩායම් වලට රුපියල් 5000ක අමතර දීමනාවක් ලබා දෙන්න කටයුතු කරනවා. ඒ වගේම වහුගඩු රෝගී දීමනාව දැනට රුපියල් 5000ක දීමනාවක් අපි ලබා දෙනවා. ඒ අයට අමතරව රුපියල් 2500ක දීමනාවක් ලබා දීලා එය රුපියල් 7500ක් බවට පත් කරන්න අපි කටයුතු කරනවා. ඒ වගේම පොරොත්තු ලේඛනවල ඉන්න කණ්ඩායම් වලට රුපියල් 5000ක දීමනාවක් ලබා දෙනවා. ඊට අමතරව විශේෂයෙන්ම සමෘද්ධි දීමනාව ලබන පුද්ගලයන්, අඩු ආදායම්ලාභී පුද්ගලයන් මෙහි ප්‍රධාන කාණ්ඩ 3කට සහ පොරොත්තු ලේඛන ගත වෙලා ඉන්න කණ්ඩායම් වලට අපි අමතර දීමනා ලබා දෙන්න කටයුතු කරනවා. ඒ අනුව දැනට රුපියල් 1900ක සමෘද්ධි දීමනාවක් ලබන පවුලක් ඔවුන්ට අමතරව රුපියල් 3100ක මුදලක් ලබා දෙන්න කටයුතු කරනවා. රුපියල් 3200ක දීමනාව ලබන පවුලකට අමතර තවත් රුපියල් 3100ක දීමනාවක් ලබා දෙන්න කටයුතු කරනවා. ඒ වගේම දැනට රුපියල් 4500ක දීමනාවක් ලබන සමෘද්ධි පවුල් වලට අමතරව රුපියල් 3000ක දීමනාවක් ලබා දෙන්න කටයුතු කරනවා. ඒ වගේම මේ වෙනකොට පවුල් ඒකක 7,32,000කට ආසන්න ප්‍රමාණයක් සමෘද්ධි දීමනාව ලබා දෙන්න කියලා ඉල්ලීමක් කළා තියෙනවා. හඳුනාගෙන තියෙනවා. ඒ අනුව ඔවුන් සියලු දෙනාටත් රුපියල් 5000ක දීමනාවක්
මාසිකව ඉදිරි මාස 3ක කාලය සඳහා අපි ලබා දෙන්න කටයුතු කරනවා. ඒ අනුව රජය සමස්තව මෙම දීමනාව ලබා දීම පවුල් ඒකක මිලියන 3.4ක ප්‍රමාණයකට ලබා දෙනවා වගේම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මාසිකව අපි රුපියල් මිලියන 4,455කුත් ඒ මාස 3 සඳහා රුපියල් මිලියන 13,364ක මුදලකුත් වියදම් කරන්න අපි කටයුතු කරනවා. අපිට මේ දීමනාව ලබා දීමේදී අපේ රටේ ආර්ථික තත්ත්වය සහ නැවත ආර්ථිකය ශක්තිමත් කිරීමට ලෝක බැංකුව විශාල මූල්‍ය සහයෝගයක් අපිට ලබා දෙනවා. තාක්ෂණික සහයෝගය ලබා දෙනවා. අපි ලෝක බැංකුව විසින් ලබා දෙන මේ මූල්‍ය පහසුකම් සහ තාක්ෂණික පහසුකම් භාවිතා කරලා මේ කටයුත්ත සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව ඇමරිකානු ඩොලර් මිලියන 167ක මුදලක් මේ මාස 3ක කාලය සඳහා මේ මම කියපු කණ්ඩායම් වලට මේ අමතර දීමනාව ලබා දෙන්න අපි කටයුතු කරනවා. බොහොම ස්තුතියි ෂයන් ඇමතිතුමා. අර ඔබතුමා කිව්වා වගේ මෙතන තවත් එක වැදගත් කාරණයක් තමයි මේ සහන ලබා දීමේදී ඒක සිද්ධ කරන්නේ අපි අලුතෙන් මුදල් අච්චු ගහලා නෙවෙයි මේ අපිට ලෝක බැංකුව ආධාර වලින් ලැබෙන මුදල් භාවිතා කරලා. ඒ නිසා මේක අර මුදල් අච්චු ගහලා උද්දමනයට කාරණා වෙනවා වගේ වෙන්නේ නැහැ. තවත් කැබිනට් තීන්දුව කීපයක් මම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ මම කාංචන ඇමතුමාට බාර දෙනවා එතුමාගේ අමාත්‍යාංශ සම්බන්ධ දේවල් පැහැදිලි කරන්නට. එක කැබිනට් තීන්දුවක් තමයි ඔබතුමාලා දන්නවා නැදින්ගමුවේ රාජා හස්ති රාජයා දිවයිනේ ප්‍රධාන සිද්ධාස්ථාන රාශියක විවිධ පෙරහැර මංගල්‍යයන් සඳහා සහභාගී වී ඇති 2005 වර්ෂයේ සිට 2021 වර්ෂය දක්වා අවස්ථා 13කදී ශ්‍රී දළදා මාලිගාවේ පෙරහැර කරඬු වැඩ වූ මංගල හස්ති රාජා වන නැදින්ගමුවේ හස්ති රාජයා 2022 මාර්තු මාසයේ 7 වෙනිදා ජීවිතක්ෂයට වුණා. මේ වන විට එම හස්ති රාජයාගේ මෘත ශරීරය සංරක්ෂණය කර තැබීමට අවශ්‍ය පියවර ගනිමින් තිබෙනවා. මෙරට සංස්කෘතික උත්සවයන් සඳහා වසර ගණනාවක් තිස්සේ ලද දායකත්වය සැලකිලිටගෙන නැදින්ගමුවේ රාජා හස්ති රාජයා ජාතික වස්තුවක් ලෙස ප්‍රකාශයට පත් කිරීම පිණිස බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යවරයා වශයෙන් ගරු අග්‍රාමාත්‍යතුමා විසින් ඉදිරිපත් කරන ලද යෝජනාවක් ඊයේ කැබිනට් මණ්ඩලය විසින් අනුමත කරනු ලැබුවා. දෙවනුව කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ පළමු පර්යන්තයෙන් පිටත්වන මගීන් සඳහා ඩිජිටල් පිවිසුමක් ක්‍රියාත්මක කිරීම. කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ මෙහෙයුම් කටයුතු වල කාර්යක්ෂමතාව වර්ධනය කිරීම සඳහා බහුවිධ වැඩි දියුණු කිරීම කිහිපයක් සිදු කිරීමට ගුවන්තොටුපළ හා ගුවන් සේවා සමාගම සැලසුම් කරලා තිබෙනවා. ඒ යටතේ ජාත්‍යන්තර ගුවන් ප්‍රවාහන සංගමේ එක් හැඳුනුම්පතක් යන සංකල්පය මත පදනම්ව පළමු පර්යන්තය හරහා පිටත් වෙන මගීන් සඳහා ඩිජිටල් පිවිසුමක් හඳුනා දීමේ නියම ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කිරීමට යෝජනා වෙලා තියෙනවා. ඒ අනුව පිටත්වීමේ පර්යන්තයට ඇතුළු වෙන ස්ථානයේ විද්‍යුත් දොරටු මුහුණු සුපරීක්ෂණ යන්ත්‍ර ස්ථාපනය කොට මගී අනන්‍යතාව සඳහා වළංගු විද්‍යුත් ප්‍රවේශ පත්‍රයක් සන්තකයේ පවතින බව සනාථ කර ගැනීම මගින් පහසුවෙන් මගීන්ට පරීක්ෂා කිරීමේ කටයුතු නිම කිරීමට හැකියාව ලැබෙනවා. සංචාරකතුමා විසින් ඉදිරිපත් කරන ලද යෝජනාව පරිදි ඒ නියම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමට ඊයේ කැබිනට් මණ්ඩලයේදී අනුමැතිය ලැබුණා. තුන්වෙනුව 1969 අංක 1 දරන ආනයන අපනයන පාලන පනත යටතේ නිකුත් කළ රෙගුලාසි පාර්ලිමේන්තුවේ අනුමැතියට ඉදිරිපත් කිරීම. 2022 මාර්තු මාස 10 වෙනි දින සිට ක්‍රියාත්මක වන පරිදි තෝරාගත් අත්‍යවශ්‍ය නොවන හා හදිසි නොවන භාණ්ඩ ආනයන පාලනය කිරීම සඳහා 1969 අංක 1 දරන ආනයන හා අපනයන පාලන පනත යටතේ 2022 අංක 6 දරන ආනයන හා අපනයන පාලන රෙගුලාසි 2022 4/9 දිනදී අංක 22/74 ඇලයිරක් 42 දරන අතිවිශේෂ ගැසට් නිවේදනය මගින් ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. එම රෙගුලාසිය අනුමත කිරීම සඳහා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලෙස ගරු මුදල් ඇමතිතුමා විසින් ඉදිරිපත් කළ යෝජනාවත් කැබිනට් මණ්ඩලය විසින් ඊයේ අනුමත කරා. ඊළඟට 1974 අංක 2 දරන ජාතික ජල සම්පාදන හා ජල ප්‍රවාහන මණ්ඩල පනත සංශෝධනය කිරීම. තමනාසල දන්නවා වර්තමාන රජයේ බලයට පත් වුණාට පස්සේ අපේ රටේ සියලුම දෙනාට පානීය ජලය ලබා දීම රජයේ ප්‍රමුඛතාවක් විදියට අරගෙන විශාල ව්‍යාපෘති රාශියක් ක්‍රියාත්මක වුණා. මේ කාර්යයේදී වැදගත්ම ආයතනය තමයි ජල සම්පාදන
අමාත්‍යාංශය. ඒ නිසා ජල සම්පාදන ක්ෂේත්‍රයේ වර්තමාන හා අනාගත අභියෝගයන්ට මුහුණ දීමට හැකිවන පරිදි 1974 අංක 2 දරන ජාතික ජල සම්පාදන හා ජල ප්‍රවාහන මණ්ඩල පනත සංශෝධනය කිරීමේ අවශ්‍යතාව හඳුනාගෙන තිබෙනවා. ඒ සඳහා මූලික කෙටුම්පතක් සකස් කිරීම පිණිස ජල සම්පාදන අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කිරීම සඳහා 2021 දින පැවති අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී අනුමැතිය ලබා දීලා තිබුණා. එම කමිටුව විසින් සකස් කරන ලැබූ මූලික කෙටුම්පත මත පදනම්ව පනත් කෙටුම්පතක් සකස් කරන ලෙස නීති සම්පාදකට උපදෙස් දෙන ලෙස ජල සම්පාදන අමාත්‍යතුමා ඉදිරිපත් කර යෝජනාවත් ඊයේ කැබිනට් මණ්ඩලයේ අනුමත වුණා. ඊළඟ 2021 වසර සඳහා වන ශ්‍රී ලංකා මහා බැංකුවේ වාර්ෂික වාර්තාව පාර්ලිමේන්තුව වෙත ඉදිරිපත් කිරීම. 2021 වසර සඳහා වන ශ්‍රී ලංකා මහා බැංකුවේ වාර්ෂික වාර්තාව මුදල් මණ්ඩලය විසින් අප්‍රේල් 29 වෙනිදා ගරු මුදල් ඇමතිතුමා වෙස ඉදිරිපත් කරන ලැබුවා. මුදල් නීති පනතේ විධිවිධාන පරිදි පාර්ලිමේන්තු සැසිවාරයෙන් පැවැත්වේ නම් සාමාන්‍ය වාර්ෂික වාර්තාව ලැබී දින 14ක් ඇතුළත මුදල් ඇමතිතුමා විසින් මේ වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න ඕනේ. ඒ අනුව 2021 වර්ෂය සඳහා වන ශ්‍රී ලංකා මහා බැංකුවේ වාර්ෂික වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම පිණිස මුදල් අමාත්‍යතුමා ඉදිරිපත් කරන යෝජනාවත් කැබිනට් මණ්ඩලය අනුමත කළා. 1979 අංක 40 දරන ශ්‍රී ලංකා අපනයන සංවර්ධන පනතේ ප්‍රකාශ කළ ගැසට් නිවේදනය විවිධ ආයතන විසින් පසුගිය කාලේ ඉදිරිපත් කරන ලද යෝජනා සැලකිලගෙන ජාත්‍යන්තර අනුකූලතාවට අදාළ වන භාණ්ඩ සඳහා පහසුකම් සැලසීම පිණිස නව ජාතික උපබෙදුම් සංයෝජිත රේගු සංඛ්‍යාත HS codes කාණ්ඩ කීපයක් අලුතෙන් ඇති කරලා තියෙනවා. මෙලෙස ඇති කරන ලද රේගු සංකේතාංක 1962 අංක 19 දරන ආදායම් සංරක්ෂණ ආඥා පනතේ විධිවිධාන පරිදි 2022 වන දින රජයේ ගැසට් පත්‍රයේ පළ කරනු ලැබුවා. ඉන් අනතුරුව මෙම නව ජාතික උපබෙදුම් සංයෝජිත රේගු සංකේතාංක මුදල් අමාත්‍යවරයාගේ එකඟතාව සහිතව 1979 අංක 40 දරන ශ්‍රී ලංකා අපනයන සංවර්ධන පනතේ යටතේ වෙළඳ අමාත්‍යතුමා විසින් නියෝගයක් වශයෙන් ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. 2022 වන දින රජයේ ගැසට් පත්‍රයේ පළ කරන ලද එකී නියෝග අනුමැතිය සඳහා පාර්ලිමේන්තුව ඉදිරිපත් කිරීමට වෙළඳ අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාවටත් ඊයේ කැබිනට් අනුමැතිය ලැබුණා. අපි දන්නවා මේ රටේ මේ ජීවන වියදම සම්බන්ධයෙන් විශේෂ අමාත්‍ය මණ්ඩල අනුකාරක සභාවක් තියෙනවා. දැන් අමාත්‍ය මණ්ඩලයේ සිද්ධ වෙච්ච සංශෝධනත් එක්ක ඒ අනුකාරක සභාව වෙනස් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ ජීවන වියදම ස්ථාවරව පවත්වා ගැනීම සඳහා අවශ්‍ය ප්‍රතිපත්තිමය සහ ප්‍රායෝගික විසඳුම් ලබා දීම පිණිස අතිගරු ජනාධිපතිතුමාගේ සහභාගීත්වයේ යටතේ ගරු අග්‍රාමාත්‍යතුමාගේ සහ අනෙකුත් අදාළ අමාත්‍යවරුන්ගේ සහ රාජ්‍ය අමාත්‍යවරුන්ගේ සහභාගීත්වයෙන් ජීවන වියදම පිළිබඳ අමාත්‍ය මණ්ඩල අනුකාරක සභාවක් පත් කිරීමටත් අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය ලබා දුන්නා. මේ වෙලාවේ අපි දන්නවා අපේ රටේ තිබෙන ආර්ථික ප්‍රශ්න ගැන කතා කරන විට අපේ රටට විදේශ මුදල් ගෙන්වා ගැනීම සඳහා තිබෙන ක්‍රමවේද කීපයක් තිබෙනවා. ඒකේ වැදගත් දෙයක් තමයි සංචාරක ව්‍යාපාරය, ඒ වගේම විදේශ ශ්‍රමිකයන්ගෙන් අපිට ලැබෙන ප්‍රේෂණ, ඒ වගේම අපනයන සහ තවත් වැදගත් ක්ෂේත්‍රයක් තමයි විදේශ ආයෝජන. ලංකාවේ පහුගිය දශකයේ දිහා බැලුවාම අපිට එක වසරකවත් මතර එක වසරක හැර බිලියන 2කට වඩා ඇමරිකානු ඩොලර් ආයෝජන ලැබිලා තිබුණේ නැහැ. පහුගිය වසර කිහිපේ මේ ආයෝජන ලැබීම ඉතාමත්ම අඩු වෙලා තිබෙනවා. නිසා වර්තමානයේ අද අපිට පවතින මේ ගෙවුම් ශේෂ හිඟ පියවා ගැනීම සඳහා විදේශ ආයෝජන ලංකාවට ආකර්ෂණය කර ගැනීම ප්‍රමුඛත්වයක් වෙනවා. මේ අනුව දැනට රට තුළ පවතින විදේශ විනිමය අර්බුදයට පිළියමක් වශයෙන් විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීමට හැකියාව පවතින ආයෝජන අවස්ථා හඳුනා ගැනීමටත් විවිධ අමාත්‍යාංශ සම්බන්ධීකරණය කිරීම සඳහාත් පහත සඳහන් අමාත්‍යවරුන්ගේ සමන්විත කමිටුවක් පත් කිරීමට අමාත්‍ය මණ්ඩලය තීරණය කරා. ඒ කමිටුවේ ඉන්නවා ආචාර්ය නාලක ගොඩහේව මැතිතුමා, ජනමාධ්‍ය අමාත්‍ය ගරු දිලුම් අමනුග මැතිතුමා, ප්‍රවාහන අමාත්‍ය සහ කර්මාන්ත අමාත්‍ය ගරු කාංචන විජේසේකර මැතිතුමා, බලශක්තිය සහ විදුලි බල අමාත්‍ය ගරු ප්‍රමිත බණ්ඩාර තෙන්නකෝන් මැතිතුමා, වරාය සහ නාවික අමාත්‍ය ගරු ලොහාන් රත්වත්තේ මැතිතුමා, නාගරික සංවර්ධන රාජ්‍ය අමාත්‍ය මේ අමාත්‍යාංශය අපි විශ්වාස කරනවා මේ විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීමේදී එකට වැඩ කරන්නට ඕනේ අමාත්‍යාංශ කියලා. ඒ නිසා මේ කමිටුව හරහා අපි බලාපොරොත්තු වෙනවා මේ දැනට පවතින ප්‍රමාද වී තිබෙන ආයෝජන කඩනමින් ගෙන්වා ගැනීම සඳහා වැඩපිළිවෙළක් සකස් කරන්නට.
නව ඊළඟට නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කෙටුම්පත් කිරීම සඳහා පත් කරන ලද විශේෂඥ කමිටුවේ වාර්තාව අපි දන්නවා පහුගිය කාලේ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සකස් කිරීම සඳහා ජනාධිපති නීතිඥ රොමේෂ් සිල්වා මහතාගේ සහභාගීත්වය යටතේ නීති ක්ෂේත්‍රයේ ප්‍රවීණයන්ගේ සමන්විත කමිටුවක් පත් කිරීමට කටයුතු කරනවා 29 වෙනි දින පැවති අමාත්‍ය මණ්ඩලයේදී ගත තීන්දුවක් අනුව ඒ කමිටුවේ මූලික වාර්තාව අප්‍රේල් මාසේ 25 වෙනිදා අතිගරු ජනාධිපතිතුමා වෙත බාර දීලා තිබෙනවා. එකී වාර්තාවේ ඇතුළත් කරුණු අධ්‍යයනය කොට අමාත්‍ය මණ්ඩලය වෙත යෝග්‍ය නියෝජන නිර්දේශ ඉදිරිපත් කිරීම පිණිස පහත සඳහන් අමාත්‍යවරුන්ගේ සමන්විත අනුකාරක සභාව පත් කිරීමට ඊයේ කැබිනට් මණ්ඩලය තීන්දුව කළා. ඒ අනු කමිටුවේ ඉන්නවා ගරු මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමා විදේශ කටයුතු අමාත්‍ය. එතුමා තමයි සභාපතිත්වය දරන්නේ. ගරු දිනේෂ් ගුණවර්ධන මැතිතුමා රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා පළාත් පාලන අමාත්‍ය. ගරු ඩග්ලස් දේවානන්ද මැතිතුමා දීවර අමාත්‍ය. ගරු වෛද්‍ය රමේෂ් පතිරණ මැතිතුමා අධ්‍යාපන අමාත්‍ය සහ වැවිලි කර්මාන්ත අමාත්‍ය. ඒ වගේම ගරු අලි සබ්රි මැතිතුමා මුදල් අමාත්‍ය සහ අධිකරණ අමාත්‍ය. මම ඔබට මතක් කරනවා ගිය සතියේ අපි කැබිනට් තීන්දුව දැනුම් දීමේදී ඔබට කිව්වා 21 වෙනි සංශෝධනය පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහාත් ඒ සඳහා යෝජනා ඉදිරිපත් කිරීම සඳහාත් අමාත්‍ය අනු කමිටුවක් පත් කරන ලැබුවා. මේ අනු කමිටුවම තමයි මෙතනදීත් සම්බන්ධ වන්නේ. ඒ නිසා මේ දෙකම එකට සම්බන්ධ කරගෙන උන්ට පුළුවන් අමාත්‍ය මණ්ඩලයට අවශ්‍ය කරන යෝජනා නිර්දේශ ඉදිරිපත් කරන්නට. අපි ඊළඟට ඛනිජ තෙල් අමාත්‍යාංශයට අදාළ කැබිනට් තීන්දුවක් තිබෙනවා. මම ඒක ප්‍රකාශ කරන්නට අපේ ගරු කාංචන විජේසේකරට මැතිතුමාට ආරාධනා කරනවා. විශේෂම ඊයේ දවසේ කැබිනට් මණ්ඩලය විසින් ඉන්දියානු අපනයන ආනයන බැංකු සහාය මත අපිට ලබා දීලා තිබෙන ඇමරිකානු ඩොලර් මිලියන 200ක කෙටිකාලීන ණය පහසුකම් යටතේ විශේෂම ඩීසල්, පෙට්‍රල් සහ ජෙට් A1 කියන ඉන්ධන වර්ගයන් මිලදී ගැනීම සඳහා අපි විශේෂම ප්‍රසම්පාදන කමිටුව අනුව පසුගිය 22 වෙනිදා ටෙන්ඩර් පත් කැඳෙව්වා. එන 29 වෙනිදා සිදු කරන ලද ඒ ප්‍රසම්පාදන කමිටුවේ නිර්දේශය අනුව එම තෝරාගත් සමාගමට ඉන්දියානු IOC සමාගම ඒ සඳහා ලන්සු තබලා තිබුණා. ඒ අනුව කැබිනට් මණ්ඩලය විසින් පත් කරන ලද ප්‍රසම්පාදන කමිටුව යෝජනා කරපු ආකාරයට ඒ ප්‍රසම්පාදන කටයුතු සඳහා ප්‍රසම්පාදන පිරිනැමීම සඳහා කැබිනට් මණ්ඩලය ඊයේ දවසේ අනුමැතිය ලබා දුන්නා. එම ඩොලර් මිලියන 200ක මුදල තුල අපිට අවශ්‍ය ඉදිරි නෞකා 4ක ඒ ඉන්ධන මිලදී ගැනීම සඳහා අවශ්‍ය අනුමැතිය ඊයේ දවසේ ලබා දීලා තියෙනවා. ස්තුතියි ගරු අමාත්‍යවරුනි. දැන් මාධ්‍ය හිතවතුනි ඔබේ අවස්ථාව අපි සුපුරුදු පරිදි නැවත මතක් කරනවා අපේ ඉල්ලීම්. ඒ තමයි කාලය කළමනාකරණය කර ගැනීමට සහ සියලු මාධ්‍යවේදීන්ට ප්‍රශ්න ඇසීමට අපේක්ෂා කරන අවස්ථාව ලැබෙන පරිදි අපි කාලය කළමනාකරණය කරගනිමු. ඉතින් අපේ අද ලැබී තිබෙන ලේඛනයේ ප්‍රථමයෙන්ම ඉන්නේ අසංක අතපත්තු මහතා live 24 අසංක ඔබේ අවස්ථාව. සුබෝදෑසනක් ඇමැතුමනේ. විශාභාර ඇමැතුමනේ ඔබතුමාගේ ඉල්ලීමක් කරන්න තියෙන එක ප්‍රශ්නයකුත් නෙමෙයි ඉල්ලීමක්. ඔබතුමා ජනමාධ්‍ය අමාත්‍යවරයා ලෙසපත් වුණාට පස්සේ මාධ්‍යවේදියෙක් හර මාධ්‍යවේදීන්ගේ සංගමයක් වශයෙන් අපි මේ ඉල්ලීම කරන්නේ දැන් ඇමතුමනේ අපිට මාධ්‍යවේදීන්ට මාධ්‍ය හැදුනුම්පතක් දෙනවා රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ. සාමාන්‍යයෙන් එම හැදුනුම්පත හම්බ වෙන්නේ ජනවාරි මාසේ. දැන් මේ වෙනකොට මේ මාසෙත් ඇවිල්ලා. මාස 5ක් ගිහිල්ලා. මේ පාර හැදුනුම්පත අවුරුදු 3කට දීර්ඝ කරලා දෙන්න සැලසුම් කරලා තියෙනවා. නමුත් මම හිතන්නේ මේ යන තත්ත්වෙත් එක්ක අවුරුද්ද අවසන් වෙනකන්වත් ලැබෙන්නේ නැති පාටක් තමයි තියෙන්නේ. ඔබතුමාගේ කාර්මික අවධානය යොමු කරලා ඉතාමත් ඉක්මනින් රාජකාරී කටයුතු පහසු කරගන්න මේ හැඳුනුම්පත ලබා දෙන්න සැලසුම් කරලා දෙන්න කියලා ඔබතුමාගේ ඉල්ලනවා. ඒ වගේම තමයි දැන් ප්‍රශ්නේ තමයි එමෙතුමනේ දැන් විවිධ පක්ෂ නායකයන් ජනාධිපතිතුමා හමු වීමට යනවා. ගිහිල්ලා මේ අර්බුදකාරී තත්ත්වය ගැන සාකච්ඡා කරනවා. සාකච්ඡා කරලා මහජන නියෝජිතෙන් ජනාධිපතිතුමා හමු වෙලා එළියට එන්නේ ඔවුන් අර සෝරපප්පාගේ මැජික් පැණිය බීලා වගේ. අර මැජික් අරෙස්ට් බීලා වගේ තමයි උත්තර දෙන්නේ. අගමැතිතුමා ඉල්ලාස් වෙන්න සූදානම් කියනවා. එක කණ්ඩායමක්. තව කණ්ඩායමක් කියනවා බාරකාර ආණ්ඩුවකට එකඟ වුණා කියනවා. බැසිල් එක්ක සාකච්ඡා කරා කියනවා.
ඊළඟ රාජපක්ෂලා නැතුව ආණ්ඩුවක් පිහිටවන්න සැලසුම් කරා කියලා. ඉතින් ඇමතුමනේ ඊට පස්සේ හවස් වෙනකොට රජය විසින් නිවේදන නිකුත් කරනවා අගමැතිතුමාගේ ස්ථාවරත්වය එමමයි අගමැතිතුමා තනතුරෙන් ඉවත් වෙන්නේ නැහැ. ඊට පස්සේ අගමැතිතුමාගේ මාධ්‍ය එකකින් නිකුත් කරනවා මල්ලි මට ඉවත් වෙන්න කිව්වේ නැහැ. ඒ හින්දා මං ඉවත් වෙන්නේ නැහැ. මට හොඳට ජනතාව එක්ක දුවන්න පුළුවන් කියන. ඉතින් ඔහොම වුණාට ජනතාව අපි හැමදාම කළුවරේ බඩගින්නේ මේ අර්බුදයෙන් හින්දා. දැන් ඇත්තටම ඔබතුමාලා ජනතාවට කියන්න රජයේ ස්ථාවරත්වය මොකක්ද? ජනාධිපතිතුමා ඉවත් වෙනවද? අගමැතිතුමා ඉවත් වෙනවද? එහෙම නැත්නම් බැසිල් රාජපක්ෂ මහතා වෙනම ආණ්ඩුවක් නැවත සකස් කරනවා. ඒ කෙටි උත්තරේ විතරක් ලබා දෙන්න ඇමතිතුමනි. මේ බොහොම ස්තුතියි ඔබේ ප්‍රශ්නෙට. පළවෙනිම ඔබේ අර මාධ්‍ය හඳුනුම්කත් සම්බන්ධයෙන් අපි හොය බලලා ඉතාමත්ම කඩින මේ සම්බන්ධයෙන් කටයුතු කරන්නට පොරොන්දු වෙනවා. දෙවනුව ඔබ මේ අහන ප්‍රශ්නය විවිධ දේශපාලනඥයන් මේ කාරණේ සම්බන්ධයෙන් අද රටේ පවතින දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් විවිධ ප්‍රකාශ කරන එක අපිට වළක්වන්නට පුළුවන් දෙයක් නෙවෙයි. ඒක තමයි දේශපාලන ස්වභාවය. එයයි ඔවුන් ප්‍රකාශ කරන විට හැම විටම ඔවුන්ගේ යටිඅරුමනක් තියාගෙන තමයි යම් යම් ප්‍රකාශ නිකුත් කරන්නේ. රජයේ ස්ථාවරය කියලා කියන්නේ රජයේ විසින් රජය සහ කැබිනට් මණ්ඩලය විසින් ගන්නා තීන්දුවක්නේ. ඒතර මේ අවස්ථාවේ රජයේ ස්ථාවරයක් කියලා දෙයක් කිසිම වෙලාවක ප්‍රකාශ වෙලා නැහැ. විවිධ කණ්ඩායම් වලින් කරන්නා වූ ප්‍රකාශ පමණයි. අපිට මේ වෙලාවේ මේ தත්ත්වයේ ඉදිරියේදී සිද්ධ වෙන්නේ කොහොමද? හෙට දිනේ සිද්ධ වෙන්නේ කොහොමද? ලබන සතියේ සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැන නිශ්චිතවම ජනතාවට කියන්න හැකියාවක් නැහැ. මොකද ඒ සම්බන්ධයෙන් සාකච්ඡා පැවැත්වීම තිබෙනවා. අවසාන තීන්දුවක් මේ වන විට ගෙන නැති නිසා. ඊයේ පුවත්පත්වල සඳහන් වුණා වගේ යම්කිසි තවත් සාකච්ඡා කීපයක් පැවැත්වීමට නියමිතයි ඉදිරි දින කීපය තුළ. ඊට පසුව තමයි අපිට හරියාකාරවටම දැනගන්නට පුළුවන් මොකද්ද සිද්ධ වෙන්නේ කියන කාරණේ. දැනට තිබෙන තත්ත්වය තමයි ජනාධිපතිතුමා රටේ පවතින දේශපාලන තත්ත්වය සැලකිල්ලටගෙන කැබිනට් මණ්ඩලයේ සංශෝධනයක් කරලා තිබෙනවා. කුඩා කැබිනට් මණ්ඩලයක් පත් කරලා තිබෙනවා. අලුත් ඇමතිවරු රාශියක් සහ ජ්‍යෙෂ්ඨයන් කිහිප දෙනෙක් සමග ඒ කැබිනට් මණ්ඩලය සහ ජනාධිපතිතුමා රජය පවත්වාගෙන යනවා. එන කිසිදු වෙනසක් සිදු වෙලා නැහැ. ඒක තමයි මේ අවස්ථාවේ ඔබ මේ ප්‍රශ්නය අසන අවස්ථාවේ රජයේ ස්ථාවරය. ගරු ඇමතුමනි මට අවසර දෙන්න හැඳුනුම්පත් පිළිබඳ පැහැදිලි කරන්න. හැඳුනුම්පත් නිකුත් කිරීම දීර්ඝ ක්‍රියාදාමයක්. එය ජනවාරි මාසයේදීම අවසන් කරන්න පුළුවන් දෙයක් නොවේ. මේ වසරේදී තීරණය කරා කලින් සිටි ගරු ඇමතිතුමා වසර 3කට හැඳුනුම්පත නිකුත් කරන්න සහ මාධ්‍යවේදීන්ගෙන්ම අදහස් යෝජනා ඉදිරිපත් වූ නිසා හැඳුනුම්පතේ ඩිසයින් එක මෝස්තරය වෙනස් කරන්න. මේකේ තාක්ෂණික පාර්ශ්වයක් තියෙනවා. ඒකට යම් කාලයක් ගත වෙනවා. කොවිඩ් අර්බුදයත් එක්ක දැන් හැඳුනුම්පත් නිකුත් කිරීම පටන් අරන් පළමුවෙනි කණ්ඩායම දැනටමත් නිකුත් කරලා ඉවරයි. ඊළඟට අවස්ථාව හසිනී ඒකනායක මෙනවිය ස්වර්ණවාහිනී. ඇමතුමා මේ ඊයේ රාත්‍රියේදී සහල් සඳහා උපරිම සිල්ලර මිලක් නියම කළා. අපිට මේ වෙනකන් දකින්න හම්බුනේ ඇමතුමා මේ මිල වැඩිවීමක් සිද්ධ වෙනවා, උපරිම මේ සිල්ලර මිලක් නියම කරනවා, ඊට පස්සේ ගැසට් එක ගහනවා, ආයෙ ඒක රිවර්ස් කරනවා, ආයෙ බාණ්ඩ හිඟයක් එනවා, ආයෙ ගණන් වැඩි වෙනවා වගේ එකක් තමයි මේ වෙනකන් දිගටම අපිට දකින්න හම්බුනේ. දැන් මේ ගහපු ගැසට් එකත් මේ වගේ දෙයක් වේද? යලිත් හිඟයක් ඇවිල්ලා මිල වැඩිවීමක් ආයෙත් වෙයිද? මේ 250ට 60ටත් ගන්න බැරි වෙයිද කියන කාරණාව තමයි මේ වෙලාවේ මතු කරන්නේ. මේක හසිනී ඇත්තටම මේ බොහොම දුෂ්කර කාරණයක්. මොකද මම නම් පෞද්ගලිකව විශ්වාස කරන දෙයක් තමයි විවෘත ආර්ථික ක්‍රමයක් තියෙන තත්ත්වයක් තුළ මිල පාලනය කියන එක රජයකට කරන්න බොහොම අමාරු කාරණයක්. නමුත් අනපේක්ෂිත ආකාරයට යම්කිසි දෙයක ජනතාවට බලපාන බාණ්ඩ මිල වැඩි වෙනවා නම් මේ සහල් වගේ රජයේ යම්කිසි උත්සාහයක්වත් දරන්නට ඕනේ ඒක පාලනය කරගන්නට. මේක ඒ නිසා මට ඔබට නිවැරදිවම කියන්න බෑ මේක අපිට දිගටම මේ මට්ටමේ තියාගන්න යන්න පුළුවන් වේද කියලා. අපි උත්සාහයක් දරනවා. නමුත් මේකට විසඳුම වන්නේ වෙළඳපොළට එන සහල් ප්‍රමාණය වැඩි කර ගැනීම සඳහා. ඒ සඳහා වෙළඳ ඇමතුමා මෙතන හිටියා නම් එතුමාට අපිට අහන්න තිබුණ ප්‍රශ්නේ. නමුත් මම හිතන්නේ හෙට හරි අනිද්දා හරි එතුමාගේ පුවත්පත් සාකච්ඡාවේදී මම කියන්නම් මේ ගැන වැඩිදුර විස්තර සපයන්න කියලා. අපි උත්සාහ කරන්නේ පිටරටින් සහල් ආනයනය කරලා හරි මේ වෙළඳපොලේ සහල් ප්‍රමාණය
වැඩි කරගන්නට ඒ විදියට පමණයි අපිට මේ මිල පාලනය කරගන්නට පුළුවන් වන්නේ. ඊළඟ අවස්ථාව අපේ ලේඛනය අනුව එම් මනෝචිත්‍ර මහත්මිය වීරකේසරි පුවත්පත. ඇමතුමා ලාස්ට් වීක් කැබිනට් එකේ ඔබතුමා කිව්වා අර චයිනා ගැන IMF ඉෂුව ගැන කතා කරනවා කියලා. IMF එක්ක සාකච්ඡා කළා චයිනාත් එක්ක සාකච්ඡා කළාද? ඒ කියන්නේ චයිනා මේකට ඒගොල්ලන් අපිට සහාය දුන්නේ නැත්නම් IMF එකේ ඉඳලා අපිට දෙන ඒ උදව්වට ඒක බාධාවක් වෙනවා. දැන් ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එක මේ මාසේ සෙකන්ඩ් ඕ තර්ඩ් වීක් එකේ ඉවර වෙනවා. ඊට පස්සේ රජයේ ක්‍රියාමාර්ග මොකක්ද? ඔබතුමා කලින් කියලා තිබුණා ඉන්දියන් ක්‍රෙඩිට් ලයින් එකේ තවත් වැඩි කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඒක න කතා බහකට ලක් වුණාද? තව එමෙතුමා මේ තොරතුරක් වාර්තා වෙනවා ඔබතුමාලා IMF එක ඉග්නෝර් කරලා චයිනා ඉඳලා ෆුල් ලෝන් එකම ඒගොල්ලන්ගේ ඉඳලා ගන්නවා කියලා. ගන්න සූදානම් වෙනවා කියලා. එහෙම මේ රහස් සාකච්ඡාවක් යනවා කියලා. එහෙම එකක් තියනවද? මනෝජිත මේ බොහොම ස්තුතියි ප්‍රශ්නෙට. ඔබ දන්නවා මේ අපේ රටේ ආර්ථික කළමනාකරණය කරන ප්‍රධාන කණ්ඩායම ගරු මුදල් ඇමතිතුමා, මහ බැංකුව අධිපතිතුමා, මහ භාණ්ඩාගාරයේ ලේකම්තුමා ඇතුළු මේ සියලුම දෙනා මෑත කාලේ අලුතින් පත් කරන ලැබුවා ජනාධිපතිතුමා විසින්. කොටිම කියනවා නම් අපේ රටේ ආර්ථිකය කළමනාකරණය කරන කණ්ඩායම සම්පූර්ණයෙන්ම වගේ ජනාධිපතිතුමා විසින් වෙනස් කරලා තිබෙන්නේ. ඒ වෙනස් කිරීමත් සමගම අපේ යම් යම් ප්‍රතිපත්තිමය තීන්දුව කීපයකුත් අපි ගත්තා. එකක් තමයි මේ වෙලාවේ අපේ රටේ පවතින විශාල විදේශ විනිමය අර්බුදයට විසඳුමක් ලබා ගැනීම සඳහා IMF ආයතනය සමග සාකච්ඡා ආරම්භ කරන්නට. ඒ අනුව මුදල් ඇමතිතුමා සහ එම කණ්ඩායමත් අපිට උපදෙස් දීම සඳහා ජනාධිපතිතුමා විසින් පත් කරලා තිබෙන කණ්ඩායමත් අප්‍රේල් මාසයේ මුල හරියේ ඇමරිකාවට ගිහිල්ලා IMF ආයතනය පමණක් නෙවෙයි අපිට ආධාර දෙන ලෝක බැංකුව, ආසියානු සංවර්ධන බැංකුව සහ තවත් මුල්‍ය ආයතන ගණනාවක් සමග සාකච්ඡා පැවැත්වුවා. මම හිතන්නේ ඉතාමත්ම කෙටි කාලයක් තුළ ඒ සියලුම ආයතන සමග සම්බන්ධ වෙලා ඒවායේ ඉහළම නිලධාරීන් සමග ඉහළම මට්ටමේ නිලධාරීන් සමග මුණ ගැසිලා සාකච්ඡා කරන්න ලැබිච්ච එක ගැන අපි ඉතාමත්ම සතුටු වෙන්නට ඕනේ. ඒ සාකච්ඡාවේදී අපිට අත්වශයෙන්ම කියනවා ඉන්දියාවේ මුදල් අමාත්‍යාංශයේ භාර අමාත්‍යවරිය පවා ඒ සාකච්ඡාවලට සහභාගී වුණා. ඒ නිසා මොනම හේතුවක් නිසාවත් අපි මේ ආරම්භ කරලා තියෙන සාකච්ඡා ඉදිරියට ගෙන යනවා මිස ඒවා වෙනස් කරන්නට අපේ බලාපොරොත්තු වෙන්නේ එහෙම කිසිදු රහස් සාකච්ඡාවක් නැහැ. චීනය සම්බන්ධයෙන් මම ගියවර පැහැදිලි කරේ දැන් අපි IMF ආයතනයට යන්නටත් පෙර සිටම අපි නිවේදන නිකුත් කරා. IMF සමග කතා කරද්දිත් එකඟතාව ආවා. අපේ රටේ මේ වෙලාවේ තිබෙන රටට විශාල බරක් වෙලා තිබෙන මේ විදේශ ණය විශේෂයෙන්ම අපි කෙටි කාලීනව ගෙවන්නට ඕනේ වාණිජ ණය අපි කියනවා මේ ජාත්‍යන්තර ස්වෛරී බැඳුම් කර කියලා මේවා ප්‍රතිව්‍යුහගත කිරීමේ යෝජනාවක් ලංකාව විසින් ඉදිරිපත් කරලා තිබෙනවා. ඉතින් ඒ කාරණේදී අපිට විශේෂ තාක්ෂණ උපදේශත් ලබාගෙන නීති උපදෙසුත් ලබාගෙන බොහෝ කටයුතු කරන්නට සිද්ධ වෙලා තිබෙනවා. මෙතනදී යම්කිසි මතයක් ප්‍රකාශ වෙලා තිබුණා කලින් සමහර විට චීනය මේකට එකඟ වෙන එකක් නැහැ කියලා. මොකද සාමාන්‍යයෙන් ලෝකයේ වගේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම කරන අවස්ථාවල ලෝකයේ හුඟක් රටවලට චීනය යම්කිසි මැලිතාවක් දක්වලා තියෙනවා ඒ කාර්යයට අනික් රටවල් වගේ සම්බන්ධ වන්නට. නමුත් ඔවුන් ඒක කරලා නැහැ කියලා කියන්නත් බෑ. රටවල් ගණනාවකට ඔවුන් IMF එකත් එක්ක සම්බන්ධ වෙලා ඒ ණය ප්‍රතිව්‍යුහගත කිරීමට උදව් කරලා තිබෙනවා. ඉතින් මෑත කාලේ මම හිතන්නේ ඊයේත් චීන තානාපතිතුමා අපේ මුදල් ඇමතිතුමා හම්බ වුණා. දැන් අපිට පේන විදියට මේ චීනත් සමග තියෙන සාකච්ඡාත් ඉතාමත්ම ධනාත්මක ප්‍රවණතාවක් දක්වනවා. මොකද ඔවුනුත් කියලා තිබෙනවා මොකද IMF ආයතනය තුලත් චීනය ඉතාමත්ම වැදගත් වගකීමක් දරනා නිසා ඔවුනොත් මේ පොදුවේ එකඟතාව දක්වන යෝජනාවලට සම්බන්ධ වන්නට තියෙන ඉඩකඩ බොහොම වැඩි කියලා. එතෙන්දී තවත් විශේෂයෙන්ම සඳහන් කරලා තියෙන දේ තමයි පසුගියදා අපේ අග්‍රාමාත්‍යතුමා චීන අග්‍රාමාත්‍යතුමාත් අතර දුරකථනයෙන් පැවති සංවාදයේනුත් මේ සඳහා අවශ්‍ය කරන හොඳ අඩිතාලමක් වැටලා තියෙනවා කියන කාරණේ. ඔබේ ප්‍රශ්නෙට උත්තරේ තමයි අපි චීනය සමගත් IMF සමගත්
අනික් සියලුම ආයතන සමගත් කතා කරනවා. චීන ඉන්දියාවෙන් ලැබෙන ණය පහසුකමත් ඔවුන් දැන්ටමත් දීලා තියෙන මුදල් ප්‍රමාණයට අමතරව තවත් දෙන බව ඔවුන් සඳහන් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් මූලික සාකච්ඡා පැවැත්වෙනවා. ඊළඟ අවස්ථාව අතුල ඇතුළත් මුදලි මහතා ලංකා නිවුස් අතුල. සුබ උදෑසනක් වේවා එම්මතුවන්නේ. මම අතුල ඇතුළත් මුදලි ලංකා නිවුස්. මට කෙටි ප්‍රශ්නකුත් සමග ප්‍රශ්නයක් අහන්න තියෙනවා ඇමතිවරණි. මගේ කෙටි ප්‍රශ්න තමයි ලාස් ගෑස් සම්බන්ධව. ලාස් ගෑස් සිලින්ඩර මිලදීගෙන මේ වෙනකොට බොහෝ ජනතාවක් අප රට තුල ඉන්නවා මිලදී ගත්ත. නමුත් ඔවුන්ට කවදද මේ ලාස් ගෑස් නැවත ලැබෙන්නේ කියන එක ගැන විශාල ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. ඒක මගේ කෙටි ප්‍රශ්නේ. මගේ අනිත් ප්‍රශ්නේ තමයි මේ වෙන විට ශ්‍රී ලංකාව තුල ස්ථිර වෙලා සිටිනවා. ඒ මම ස්ථිර වෙලා කියන වචනේ භාවිත කරන්නේ සත්‍ය වශයෙන්ම දැන් වසර 2ක් පමණ අපේ විදේශවල අධ්‍යාපන ලැබූ ශිෂ්‍යයන් ශ්‍රී ලංකාව තුල සිටිනවා. ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු විදියට කර ගැනීමට නොහැකි නිසා. මේ අතරින් විශේෂත්වයක් තමයි චීන රජයේ ශිෂ්‍යත්ව මත හෝ චීන රජය තුල චීන රාජ්‍ය තුල අධ්‍යාපනය ලැබූ අපේ වෛද්‍ය ශිෂ්‍යයන්ට නැවත ඒ වගේම වෛද්‍ය ශිෂ්‍යයන්ට අමතර තවත් කාණ්ඩ තිබෙනවා. නමුත් වැඩිපුර ඉතින් වෛද්‍ය ශිෂ්‍යයන් ඔවුන්ට නැවත ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු කරගෙන යාම සඳහා අවස්ථාවක් ලැබිලා නැහැ. මේ පිළිබඳව මම කීප අවස්ථාවක්ම මේ අමාත්‍ය මණ්ඩල තීරණ දැනුම් දීමේ සාකච්ඡාවේදී ප්‍රශ්න යොමු කරලා තියෙනවා. නමුත් මේ දරුවන් ඉන්නේ ඉතාමත් මානසික අසහනයකින්. ඔවුන් සමහරු වසර 5ක් පමණ අධ්‍යාපනය ලබලා ශ්‍රී ලංකාවට පැමිණලා තියෙනවා. ශ්‍රී ලංකා රජයේ හෝ ශ්‍රී ලංකාවේ අනිකුත් ආයතන මොවුන් පිළිබඳ කිසිම සාධනීයාකාරී දැනුමක් කෙලන්නේ නැහැ. ශ්‍රී ලංකා වෛද්‍ය SLMC එක කිසිම ආකාරයේ දුරලක් දෙන්නේ නැහැ දරුවන්ට. ඔවුන් ඉතා විශාල විදේශ විනිමය ප්‍රමාණයක් වැය කරලා තමයි මේ ගමන ගිහිල්ලා තියෙන්නේ ඔවුන්ගේ උසස් අධ්‍යාපනය සඳහා. මේ සඳහා රජයට ලැබිපත් වෙලා මේ ඔවුන්ගේ ඉතා කෙටි කාලයක් සමහරුන්ට තියෙන මාස 6ක් සමහරුන් තියෙන වසර. මේ කෙටි කාලයේ අධ්‍යාපන කටයුතු සමාර කරන රාජ්‍යතාන්ත්‍රිකව මැදිහත්වීමේ හැකියාවක් දැන් පවතින මේ අලුත් කැබිනට් මණ්ඩලයේ ප්‍රමුඛ රජයට හැකියාවක් නැද්ද? අතුල මේ පළමුවෙන්ම ඔබ කතා කරපු මේ ලාෆ් ආයතනය පිළිබඳ අපි දන්නවා මේ ලංකාවේ ගෑස් සපයන ආයතන දෙක ලාෆ් සහ ලිට්‍රෝ ආයතන දෙක මේ වල සම්බන්ධීකරණය පිළිබඳ ගැටලු රාශියක් පහුගිය කාලේ අපිට තිබුණා. ඒ අනුව තමයි අපි ලිට්‍රෝ ආයතනයේ සභාපතිවරයාත් කීපවරක් වෙනස් වුණා. දැන් අපිට අලුත් වෙළඳ අමාත්‍යවරයෙක් ඇවිල්ලා ඉන්නවා. අලුත් සභාපතිවරයෙකුත් පත් වෙලා තියෙනවා. පහුගිය දිනවල මේ සිද්ධිය සම්බන්ධයෙන් සාකච්ඡා වට ගණනාවක් පැවැත්වුණා. ඊයේ කැබිනට් මණ්ඩලයටත් ඔවුන් කරුණු ගොඩක් පැහැදිලි කරා. මම විශ්වාස කරනවා ඉදිරි දින කිහිපය තුළ මේ කරුණු සම්බන්ධයෙන් වැඩිදුර පැහැදිලි විස්තරයක් ඔබට ලබා දෙන්නට අපිට පුළුවන් වෙයි කියලා මම මුලින් කිව්වා වගේ වෙළඳ ඇමතිතුමා දෛනික මාධ්‍ය සාකච්ඡාවට දවස් දෙක තුන ගෙන්නට කැමැති. මම එතුමාට කියන්න මේ සම්බන්ධයෙන් වර්තමාන තත්ත්වය ඔබට පැහැදිලි කරන්න කියලා. ඊළඟට මේ විදේශගත වෙන ශිෂ්‍යයන් පිළිබඳ ප්‍රශ්නයේදී අත් වශයෙන්ම මේ වෙලාවේ ප්‍රශ්න දෙකක් වෙනවා. ඔබ එක සුවිශේෂී ප්‍රශ්නයක් ගැන කතා කරේ. තවත් එක ප්‍රශ්නයක් තමයි පහුගිය කාලේ ලංකාවේ මිතිබිච්ච මේ විදේශ විනිමය අර්බුදය නිසාත් අපේ විදේශ රටවලට ඉගෙන ගන්නා දරුවන්ට මුදල් ලැබීම පිළිබඳව විශාල ගැටලුවක් තිබුණා. මොකද ලංකාවෙන් මුදල් ලැබීම ප්‍රශ්නයක් වෙලා තිබිච්ච එක. දැන් මේ පසුගිය සතියේ මහ බැංකුව අධිපතිතුමා විසින් තීන්දුවක් අරගෙන සියලුම බැංකු වලට දැනුම් දීලා තිබෙනවා මේ විදේශවල සිටින ශ්‍රී ලාංකීය ශිෂ්‍යයන්ට මුදල් ලැබීමේදී ඒවා මානුෂික අවශ්‍යතාවක් නිසා බැංකු වලින් ඒ සඳහා ප්‍රමුඛතාව දෙන්නට කියලා. ඒ සම්බන්ධයෙන් සියලුම බැංකු දැනුවත් කළා තියෙනවා. ඊළඟට ඔබ මේ චීනය ගැන කතා කරන කාරණේ සමහරට මේ රටේ සමහර ජනතාවක් දන්නේ නැති නිසා ඔබයි ප්‍රශ්නය අහපු එක හොඳයි. චීනයට ලංකාවෙන් චීනය ඉගෙන ගන්නා පසුගිය කාලේ කොරෝනා නිසා ලංකාවට ආපු ශිෂ්‍යයන් රාශියකට ආපසු යන්නට බැරුව සිටිනවා. ඔබ කතා කරන්නේ ඒ ප්‍රශ්නය ගැන. අතුල මේ ප්‍රශ්නේ ලංකාවට සීමා වෙච්ච ප්‍රශ්නයක් නෙවෙයි. මේක චීනයේ මේ වෙලාවේ පවතින රාජ්‍ය මට්ටමේ තීන්දුවක් නිසා තමයි ඔවුන් කිසිම විදේශ ශිෂ්‍යයෙක්
මේ වනතුරු ආපහු චීනයට ගෙන්වාගෙන නැත්තේ. ඔබ දන්නවා චීනයේ සමහර නගර මේ වන විට මාසයක් විතර තිස්සේ ෂැන්හයි වගේ නගර සම්පූර්ණයෙන්ම වහලා තිබෙන්නේ. මොකද කොරෝනා පාලනය සම්බන්ධයෙන් ඔවුන් මම හිතන්නේ ලෝකයේ කිසිම රටකට වඩා දැඩි ස්ථාවරයක ඉන්නේ. ඒ නිසා සමහර නගර මිලියන ගණන් ලංකාවේ ජනගහනයට වඩා ජීවත් වෙන සමහර නගර පවා වසාගෙන ඒවායි කිසිවට පිට වෙන්නටවත් ඇතුල් වෙන්නවත් නොදී ඔවුන් ඉතාමත්ම දැඩි ස්ථාවරයක ඉන්නවා කොරෝනා පාලනය කිරීම සම්බන්ධයෙන්. අපිට වඩා ඉතාමත්ම විශාල සහ ප්‍රබල රටක් වෙන ඉන්දියාව පවා දිගින් දිගටම චීනෙන් ඉල්ලීම් කරමින් සිටිය පහුගිය කාලේ ඔවුන්ගේ සිසුන්ට ආපසු එන්නට අවස්ථාව ලබා දෙන්නට කියලා. ඉතින් මේ කාරණේ අපිට සීමා වෙච්ච ප්‍රශ්නයක් නෙවෙයි. රජය මේ සම්බන්ධයෙන් දැනුවත්, විදේශ අමාත්‍යාංශය මේ සම්බන්ධයෙන් දැනුවත්, කැබිනට් මණ්ඩලය පවා මේ කාරණේ කතා වෙලා තිබෙනවා. නමුත් මම හිතන්නේ මේ චීන රජය විසින් අවසාන තීන්දුව ගන්නා තුරු කිසිම රටකට විශේෂත්වයක් ඇති වෙවි කියලා මම හිතන්නේ නැහැ. ගගන පෙරේරා මහතා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව. ගගන රමතුමනි මගේ ප්‍රශ්න පුතුමාට තමයි යමු වෙන්නේ ගරු ජනමාධ්‍ය මහතුමාට. අපි ඒකේ ශ්‍රී ලංකාවක්. නමුත් මම ඊයේ සමාජ මාධ්‍ය තුල සැරිසරනකොට මම දැක්ක එක පෝස්ට් එකක් මම කියවන්නම්. මම මෙන්න මේ පෝස්ට් එක. මේකේ තියෙන්නේ stop Sinhala Buddhist settlement in Tamil areas. Remove military from Tamil areas. මේක ඊයේ ගෝල්ෆෙස් අරගල භූමියට පැමිණි එක් ප්‍රජාවක් ප්‍රදර්ශනය කරපු පුවරුවල තිබ්බ ඡායාරූපයක තිබ්බ දේවල්. කෙසේ වුවත් ඔබතුමා පෞද්ගලික මම දන්න විදිහට මේ ඩයස්පෝරාවට ගිහිල්ලා මේ දැඩි වාග් විවාද මැද ඔබතුමා සාකච්ඡා කරපු කෙනෙක්. මේ බෙදුම් වාදයට ඊළාම් වලට එරෙහිව මම කැමතියි ඔබතුමාගෙන් පැහැදිලි පිළිතුරක් ලබා ගන්න. මොකද කෙසේ වුවත් මහ ජනතාව තමයි මේ වගේ විවිධ විදේශ අතපෙවීම් වල අවසාන ප්‍රතිඵලයේ විදිහට අසරණ වෙන්නේ. මොකද මේ වෙලාවේ අටේ තියෙන ප්‍රශ්න සම්බන්ධයෙන් ගෝල්ෆෙස් භූමිය තුළ යම් කිසි ගැටලුවක් තියෙන නිසා ඔවුන් උද්ඝෝෂණ පවත්වනවා. කෙසේ වුවත් එයට මේ විදේශ අතපෙවීම් කළොත් රට වෙන දිශාවකට යමු වෙන්න පුළුවන්. මම කැමතියි ඔබතුමාගෙන් පැහැදිලි පිළිතුරක් ලබා ගන්න මේ සම්බන්ධයෙන්. රජයේ පාර්ශවයේ රජයේ කොහොමද මතේ මේ සම්බන්ධයෙන් කටයුතු කරන ආකාරය සම්බන්ධයෙන්. මම හිතන්නේ පහුගිය කාලේ යුද්ධය අවසන් වුණාට පස්සේ අපිට අවශ්‍ය වෙලා තිබුණේ මේ සමස්ත ජාතියම එකතු කරගෙන මේ රට සංවර්ධනය කරන්නට. යුද්ධෙන් පස්සෙත් සමහර වෙලාවට ලංකාවෙන් පිට ඉතුරු වෙච්ච යම් යම් කණ්ඩායම් ඒ ජාතිවාදී ගිනිදැල් නැවත අවුල්ලන්නට උත්සාහ කරනකොට ජාත්‍යන්තරය සම්බන්ධ කරගෙන තමයි අපි ජිනීවා වලට එහෙම ගිහිල්ලා පුද්ගලික මට්ටමින් ඒවට විරුද්ධව හඬ නැගුවේ. හැබැයි කිසිම වෙලාවක අපි ඒක කරේ කිසිදු ජාතියකට විරුද්ධව නෙවෙයි. මොකද ඔබතුමා මගේ මතය ඇහුවොත් මම දැඩි ලෙස විශ්වාස කරනවා මේ රට තුළ ඉපදිච්ච සෑම කෙනෙකුටම මේ රට තුළ නිදහසේ ගෞරවයෙන් ජීවත් වීමේ අයිතිය තිබෙන්නට ඕනේ කියලා. හැබැයි කිසි කෙනෙක් ඒ තුළ ජාතිවාදයේ අවසනවා නම් තවත් ජාතියක් කොන් කරන්න පහර දෙන්න උත්සාහ කරනවා නම් අපි ඒකට විරුද්ධව නැගී සිටිනවා. අපි ඒකට විරුද්ධව හඬ නගනවා. ඉතින් අපි දකිනා දෙයක් තමයි මේ වෙලාවේ මේ ගෝල්ෆෙස් පිටිය හරහා මේ මතුවෙන විවිධ අදහස් අතරේ යම් යම් අය මේක වැරදි විදිහට පාවිච්චි කරන්න උත්සාහ කරන ආකාරයත් අපි දකිනවා. උදාහරණයක් වශයෙන් අපි දැක්කා පහුගිය දවස්වල මේ බණ්ඩාරනායක පිළිරුවේ ඇස් වහනකොට එහි ඉන්න තරුණයෝ ඊට දින කීපයකට කලින් බ්‍රිතාන්‍යයේ ටැමිල් ගාඩියන් වෙබ් අඩවියේ පළවෙච්ච එයාගේ ට්විටර් වල සඳහන් වෙලා තිබුණා. ඊට දින කීපයකට පෙරම මේ බණ්ඩාරනායක පිළිරුව පෙරලා දමන්න ඕන කියන අදහසක් යම් අය විසින් ප්‍රචාරය කරනු ලැබමින් තිබුණා. ඒතකොට දැන් සුමානයක් විතර තිස්සේ කවුරු හරි කියනවා මේ පිළිරුව පෙරලා දමන්නට ඕනේ කියලා. ඊයස්සේ කවුරු හරි ගිහලා පිළිරුවේ ඇස් බදිනවා. අපි දන්නේ මේ දෙක අතර සම්බන්ධයක් තිබෙනවද කියලා. තිබෙන්නටත් පුළුවන් නැති වෙන්නටත් පුළුවන්. නැත්නම් අපි මේ රටේ බුද්ධිමත් ජනතාවගෙන් ඉල්ලා සිටිනවා ඔබ නිදහසේ ඔබේ මතය ප්‍රකාශ කරන්න, ඔබේ විරෝධතා ප්‍රකාශ කරන්න. රජයේ මෙතෙක් ඉතාමත්ම ප්‍රජාතන්ත්‍රවාදීව මේ විරෝධයන්ට ඉඩ දීලා තියෙනවා. මම ජනාධිපතිතුමාගේ මතය ඉතාමත්ම හොඳින් දන්නවා. එතුමා මේවට කිසිසේත්ම බලය පාවිච්චි කරලා මේක වළක්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතුමා කියන්නේ මේ සාමකාමීව ජනතාවට හිරිහැරයක් නොවි මේ විරෝධතා කරන තෙක් තුරු
ඒට අපි කිසිසේත්ම බාධා නොකළ යුතුයි කියන එක. නමුත් ඒවට සහභාගී වෙන ජනතාවගෙන් අපි ඉල්ලා සිටිනවා ඔබ මදක් බුද්ධිමත් වන්න, විචාර බුද්ධියෙන් හිතා බලන්න ඔබව කවුරු හෝ බලලතක් වශයෙන් පාවිච්චි කරන්න උත්සාහ කරනවාද කියන කාරණේ. ඉතින් ගගන ඔබ අහපු ප්‍රශ්නයට නැවතත් මට කියන්න තිබෙන්නේ එවැනි දේවල් සිදුවෙන්නට පුළුවන්. එවැනි දේවල් සිදුවන බව අපිටත් පේනවා. ඉතින් අපිට කරන්න පුළුවන් එකම ඉල්ලීම තමයි ජනතාව මේ ගැන දැනුවත් වෙලා කටයුතු කරන්න කියන කාරණේ. හිරු TV නිවුස් ඔබේ නම කියන්න කරුණාකර. හිරු අයිබෝන් ඇසනවද ශ්‍රවණය වෙනවද? මම උදිත කතා කරන්නේ. මගේ ප්‍රශ්නය ඇමතුමා මේ ඉන්දියාවෙන් අපි ණය ප්‍රතිපාදන ලැබිලා තියෙනවා අත්‍යවශ්‍ය ආහාර ඒ වගේම මේ ඖෂධ ඉන්ධන ලබා ගැනීමට. දැන් එහෙම තත්ත්වයක් තිබිද්දී මේ ඩොලර් රුපියල් මිලියන 200 ගණනක වාණය ගේන්න සූදානමක් තියෙනවා මේ රජයේ. එතකොට මේ මෙතරම් ආර්ථික අවස්ථා මැද තියෙද්දිත් මේක ඇයි මේ වගේ තීරණයකට මේ එළඹිලා තියෙන්නේ? ඊට අමතරව හම්බන්තොට රෝහල ඉදිකිරීමේදී මේ මහා පරිමාණ මූල්‍ය වංචාවක් සිදුනා බවට මේ ඕස්ට්‍රේලියානු මාධ්‍ය විශේෂයෙන් වාර්තා කරලා තියෙනවා. එතකොට මේකේ චෝදනාව එල්ල වෙන්නේ මේ ඔබතුමාලගේ ආණ්ඩුවේම ප්‍රබලයෙකුට. දැන් මේ සම්බන්ධයෙන් මොකද්ද රජය වශයෙන් කියන්න තියෙන්නේ? දැන් පළමුවම මේ ඔබ අහපේක හොඳයි මේ යකඩ සම්බන්ධයෙන්. සමහර වෙලාවට අපේ තියෙන එක බරපතල ප්‍රශ්නයක් තමයි මේ අපි සමහරවිට කියනවා මේ ෆේක් නිවුස් කියලා. වැරදි ප්‍රවෘත්ති ජනගත කිරීම. මමත් දැක්කා රටේ ප්‍රබල පුවත්පත් කීපයකත් මේ සම්බන්ධයෙන් කරුණු සඳහන් වෙලා තිබුණා. මම මේ පුවත්පත්වල නම් කියන්නේ නැහැ. නමුත් ඒවල කියලා තිබුණා මේ අපිට ලැබෙන එක පුවත්පතක එක ප්‍රකට පුවත්පතක කියලා තිබුණා ඩොලර් බිලියනක ලැබෙන මේ ණය ආධාර වලින් ඩොලර් බිලියන 750 පමණ මිලියන 750 පමණ පාවිච්චි කරන්න යන්නේ යකඩ ගෙන්වා ගැනීම සඳහා කියලා. ඉතින් ඒ අනුව මම මේ සම්බන්ධයෙන් හොයලා බැලුවා මුදල් අමාත්‍යාංශයත් සමග සාකච්ඡා කරලා. ඒකේ සත්‍ය තත්ත්වය මෙයයි. දැන් මේ මුලින්ම මේ ඩොලර් බිලියනයක ණය ආධාරය කතා කරන විට ඒ ණය මුදල පාවිච්චි කරන්නේ මොනවටද කියන කාරණේ පිළිබඳ සාකච්ඡාවක් තිබුණා. එතනදී මේ රටේ විවිධ මේ පාර්ශවයන් විසින් කරලා තිබිච්ච ඉල්ලීම් පදනම් කරගෙන මේ මුදල් බෙදියන්න ඕන ආකාරය ගැන තීන්දුවක් අරගෙන තිබුණා මුලින්ම. එතනදී තීන්දුව කළ තිබුණේ මුලින්ම ඒ ඩොලර් බිලියනෙන් මිලියන 300ක් ආහාර සඳහාත් මිලියන 200ක් බෙහෙත් ද්‍රව්‍ය සඳහාත් මිලියන 500ක් ඉන්ඩස්ට්‍රියල් රෝ මැටීරියල් නැත්නම් කර්මාන්ත සඳහා අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ගෙන්වා ගැනීම සඳහා භාවිතා කරන්න. ඒතර මේ අමුද්‍රව්‍ය කියලා කිව්වහම මේ අමුද්‍රව්‍ය අපේ අපනයනය සඳහා අවශ්‍ය කරන දේවල් බොහෝ දුරට. සමහර දේවල් රට තුළ පාවිච්චි කරන ඒවා වැඩි හරියක් අපනයනය සඳහා අවශ්‍ය කරන අමුද්‍රව්‍ය පහුගිය කාලේ මේ ඩොලර් අර්බුදය නිසා අමුද්‍රව්‍ය ගෙනා ගන්න බැරි වෙලා තිබිච්ච නිසා තමයි මේ ආධාරයෙන් කොටසක් ඒකට පාවිච්චි කරන්න තීන්දුව කළා තිබුණේ. ඒ වගේම අපේ ඉදිකිරීම කර්මාන්තයත් අපේ රටේ තිබෙන විශාල ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ජීවත් වෙන වැදගත් කර්මාන්තයක්. ඒ කර්මාන්තය සඳහා අවශ්‍ය කරන අමුද්‍රව්‍ය අතර මේ වාණය කියන දෙයක් තිබුණා. හැබැයි ඊට පස්සේ මේ රටේ විශේෂයෙන්ම මේ තෙල් සහ ගෑස් හිඟිය ආවට පස්සේ මේ ඉල්ලීම වෙනස් කරලා තීන්දුව කරා මේ අමුද්‍රව්‍ය සඳහා මිලියන 260කුත් ආහාර සඳහා මිලියන 180කුත් ඖෂධ සඳහා මිලියන 200කුත් තෙල් සඳහා මිලියන 200කුත් ගෑස් සඳහා මිලියන 160ක් හෝ ඊට අඩු ප්‍රමාණයක් වෙන් කිරීම සඳහා තීන්දුවක් ගත්තා. එතකොට මේ මිලියන 260නොත් වාණය සඳහා පාවිච්චි කරලා තියෙන්නේ මිලියන 40ක් පමණයි. ඉතින් ඒ නිසා මේ චෝදනාව සම්පූර්ණයෙන්ම වැරදි. ඒක වැරදි ප්‍රවෘත්තියක්. අපි දැන් සම්පූර්ණයෙන්ම වැඩි අවධානයක් දීලා තියෙන්නේ අත්‍යවශ්‍ය දේවල් සඳහා ජනතාවට අවශ්‍ය කරන තෙල් ගෑස් ආහාර ඖෂධ වැනි කරුණු සඳහා. ඊළඟ අවස්ථාව නිවුස් ෆස්ට් කරුණාකර නම සඳහන් කරන්න. නිවුස් ෆස්ට්. නිවුස් ෆස්ට් අවස්ථාව එසේනම් ඊළඟට රංග ප්‍රනාන්දු මහතා රිදම් වර්ල්ඩ්. රංග ප්‍රනාන්දු මහතා. සුබ දසනක් අමාත්‍යතුමනි මම හිතනවා ඔබට මාව ඇහෙනවා කියලා. කතා කරන රංග ඇහෙනවා.
අමත්තුමනි මා අසන්න ගිය ප්‍රශ්නය කලින් විමසීමක් කරා. ඒ තමයි ABC මාධ්‍යජාලය විසින් ඊයේ දවසේදී ඔස්ට්‍රේලියාවේ ABC මාධ්‍යජාලය විසින් වාර්තාවක් පළ කරලා තිබුණා ශ්‍රී ලංකාවටත් අදාළව මේ සම්බන්ධයෙන් රජයේ ස්ථාවරයේ කුමක්ද කියන එක තමයි මම අහන්න ගියේ. හැබැයි ඒ සම්බන්ධයෙන් ඔබතුමන්ලගෙන් ප්‍රතිචාරයක් පළවෙනි ප්‍රශ්නේදී ලැබුණා. මගේ දෙවන ප්‍රශ්නය යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම මාධ්‍ය වාර්තා පළ වෙලා තිබෙනවා. අද දවසේදීත් පුවත්පත් වාර්තා කිහිපයකම පළ වෙලා තියෙනවා මේ හෙට දවසේදී පාර්ලිමේන්තුවේදී අග්‍රාමාත්‍යවරයා විසින් විශේෂ ප්‍රකාශයක් සිදු කරන්න නියමිතයි සහ අලුත් අමාත්‍ය මණ්ඩලයක් පත් වේවි කියලා. මේ සම්බන්ධයෙන් තහවුරු කරපු කිසියම් තොරතුරක් තියෙනවා. පාර්ලිමේන්තුව හෙට රැස් වෙනවා. පාර්ලිමේන්තුව රැස් වුණාම කතානායකතුමාට දැනුම් දීලා අග්‍රාමාත්‍යතුමාට ඕනෑම අවස්ථාවක ප්‍රකාශයක් නිකුත් කරන්න පුළුවන්. ඒ සම්බන්ධයෙන් මේ වන විට අපිට දැනුම් දීමක් කරලා නැහැ. නමුත් අග්‍රාමාත්‍යවරයාට ප්‍රකාශයක් කිරීමේ කිසිදු බාධාවක් නැහැ. ඉතින් ඒ නිසා එහෙම ප්‍රකාශයක් කරනවා නම් ඒ ප්‍රකාශයේ අන්තර්ගතය ගැන මට මේ අවස්ථාවේ ඔබට යමක් ස්ථිරව කියන්නට හැකියාවක් නැහැ. වර්තමානයේ පත්ව තිබෙන කැබිනට් මණ්ඩලය ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක වෙනවා. නමුත් මම මුල්ලුත් කියලා කිව්වා වගේ අපි බොහෝ දෙනෙක්ගේ මතයක් තිබෙනවා මේ රටේ මේ වෙලාවේ තිබෙන මේ ආර්ථික ගැටලුවට අපි සියලු දෙනාම ඉතාමත්ම මහන්සි වෙලා විසඳුම් සොයන වෙලාවේ ඒවට ශක්තියක් දෙන්නට රටේ දේශපාලන ස්ථාවරත්වය ඉතාමත්ම වැදගත්. ඒ දේශපාලන ස්ථාවරත්වය ඇති කිරීමේදී පාර්ලිමේන්තුව තුළ රජය ශක්තිමත්ව සිටීම වැදගත්. ඒ නිසා රජයට සම්බන්ධ පාර්ශව බිඳී විසිරී ගිය පාර්ශවත් ඒ වගේම හැකිනම් විපක්ෂයත් එකතු කරගෙන රජය ශක්තිමත් කරගත යුතුය කියන කාරණේ. මොකද අපිට පාර්ලිමේන්තුව තුළ රජයක් ශක්තිමත්ව ඉන්නවා නම් තමයි මේ ආර්ථික ගැටලුවට වඩාත්ම ශක්තිමත්ව මුහුණ දෙන්නට පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි බොහෝ දෙනෙක් මතයක් ප්‍රකාශ කළා. මම දැන් ජනාධිපතිතුමාත් විවිධ සාකච්ඡා වලදී ඒ අදහස ප්‍රකාශ කළා තිබුණා. පාර්ලිමේන්තුවේ තිබෙන අනිකුත් පක්ෂත් එකට එකතු වෙලා විපක්ෂත් එකට එකතු වෙලා රජයක් පිහිටවන්න සූදානම් නම් කැබිනට් මණ්ඩලය විසිරුවා හැරලා අග්‍රාමාත්‍යතුමාවත් ඉල්ලාස් වෙලා නැවත කැබිනට් මණ්ඩලයක් පත් කිරීමට සූදානම් කියන කාරණේ. හැබැයි ඒ සඳහා තාමත් අපිට විපක්ෂයෙන් සාධනීය ප්‍රතිචාරයක් ලැබිලා නැහැ. අපේ සමගම ඉඳලා කැඩලා ගිය කණ්ඩායම් සමග යම් යම් සාර්ථක සාකච්ඡා පැවැත්වලා තිබෙනවා. ඉතින් මේ සතිය තුල තීන්දුව වේවි. ඉතින් අපි මේ විදිහට කැබිනට් මණ්ඩලය වෙනස් කරනවාද? ඒකට එකතු වෙන අය කවුද? කියන කාරණේ සම්බන්ධයෙන් මට ඔබට රජයේ පැත්තෙන් දෙන්න පුළුවන් පිළිතුරක් මේ අවස්ථාවේ නැහැ. අපිට සිද්ධ වෙනවා ඉදිරි දින කීපේ මේ මොකද්ද වෙන්නේ කියලා බලන්නට. හැබැයි මම මෙතනදී එක දෙයක් කියන්නට ඕනේ. රටක විශාල අර්බුදයක් තියෙන වෙලාවක රටේ සියලුම ජනතාව පීඩනයට පත් වෙලා ඉන්න වෙලාවක මම හිතන්නේ අපේ සියලු දෙනාම දේශපාලනයේ පැත්තක දාලා අපි සියලු දෙනාමගේම පුද්ගලික හා දේශපාලන අවශ්‍යතාවන් පැත්තක දාලා රට වෙනුවෙන් හිට ගන්නට ඕනේ. රට වෙනුවෙන් එකතු වන්නට ඕනේ. ලෝකේ රටවල ඕනෑ තරම් ආදර්ශ තිබෙනවා. ඒ වගේ පාර්ලිමේන්තුවේ සිටින සියලුම පක්ෂයකට එකතු වෙලා රට වෙනුවෙන් තීන්දුව తీරන ගත්ත අවස්ථාවල් ගැන. ඉතින් මම හිතනවා මේ වෙලාවේ මේ රටේ තියෙන අර්බුදය මම ගිය සතියේත් කිව්වා වගේ කිසි දිනක නොතිබුණු තරම් බරපතල අර්බුදයක්. සාමාන්‍ය මිනිසෙකුට තේරුම් ගන්න බැරි තරම් බරපතල ආර්ථික අර්බුදය. ඒ නිසා මේ ආර්ථික අර්බුදයේ වෙලේ ඒකට විසඳුම් සොයන්නට එකතු නොවි පලා යාම සුදුසු කාර්යයක් කියලා මම නම් කල්පනා කරන්නේ නැහැ. ඒ නිසා අපි නැවත නැවතත් ඉල්ලන්නේ මේ වෙලාවේ දේශපාලනයේ පැත්තක දාලා රට වෙනුවෙන් එකට එකතු වෙන කියන දේ තමයි හැම කෙනෙක්ගේම. අර මේ කලින් ප්‍රශ්නයක් ඇහුවා අර හම්බන්තොට රෝහල ගැන. ඒක මට මේ වෙලාවේ උත්තරයක් දෙන්න හැකියාවක් නැහැ. මොකද මම කැමති නැති එක දෙයක් තමයි කරුණු අතේ නැතුව ඔබට විවිධ ප්‍රකාශ නිකුත් කරන්න. ඒක මගෙන් බලාපොරොත්තු වෙන්න එපා. අපි ඉදිරියේදී මේ ගැන කරුණු සොයාගෙන ඔබට ඒ ගැන පැහැදිලි කරන්නම්. නිවුස් ෆස්ට් ඉන්නවාද තවම මාධ්‍යවේදියා අවස්ථාව දෙන්න පුළුවන්. එනම් අපි ඊළඟ මාධ්‍යවේදියාට යමු. vidyal.lk ඔබේ අවස්ථාව නම සඳහන් කරන්න කරුණාකර. Yeah, Minister, I am Rifty here from vidyal.lk. Today I am connecting from this press conference from Eastern Province. That in Eastern Province, every villages that white or red nadu rice price is around 200 rupees or 205 rupees per kilo.
But the thing is, unfortunately, that Consumer Affairs Authority last night issued a gazette notification that control price for the rice, it's 220 rupees. So the local buyers are selling 200, but the government is imposing 220 rupees. So it's what's the reason? So this gazette notification issued on behalf of the public or on behalf of the business community. So what's the government response on this? Because now people are already affecting poor, especially middle class or poor people are affecting. So every day increase the cost of living. So in between that 200 rupees selling price, the rice price, but you are putting announce the control price 220 rupees. So can you explain about that? Actually, the yesterday's gazette is about the maximum price. When you impose a ceiling, that's the maximum that one can go for. It doesn't mean that it should be the price. The price, as I explained as an answer to one of the previous questions also, has to be decided based on supply and demand. So in the context that you are talking about, I assume the prices are stable, it is lower than the maximum price. There's no need for anybody to go and sell at the maximum price. ඊළඟ අවස්ථාව අරුණ කුලතුංග මහතා ඔබේ ආයතනයේ නම සඳහන් කරන්න කරුණාකර. Good morning. මේ ප්‍රශ්නේ මම කතා කරන්නේ ලාවර්දා කියන ස්පැනිෂ් නිවුස් ඒජන්සිය සම්බන්ධව මම ඇත්තටම මේ ප්‍රශ්නය යොමු කරන්න තුනේ මිනිස්ටර් කාංචනට ඔබතුමා එතන ඉන්නවද කියලා මට අපහැදිලි වෙනවා. දැන් එතුමා නම් මේ වෙලාවේ නැහැ. එතුමාට හදිසි අවශ්‍යතාවක් නිසා කැඳවීමක් ලැබුණා එන්න කියලා අමාත්‍යාංශයට එතුමාට යන්න සිද්ධ වුණා. ඔබට උත්තර දෙන්න පුළුවන් දෙයක් නම් උත්තර දෙන්න. උත්තර දෙන්න පුළුවන් දෙයක් නම් උත්තර දෙන්න. හරි. දැන් මේ අවස්ථාවේදී අද කැබිනට් ඩිසිෂන් එකක් තියෙනවා. Is it okay if I answer this in English because this is for a foreign? Please go ahead. Please go ahead. Okay. Today there is a cabinet decision regarding a new committee comprising of yourself as chair and 4 other ministers to look at foreign investments in this country. 2 weeks ago, there was another cabinet decision to appoint a committee of 5 secretaries, I believe, chaired by the Secretary to the Prime Minister. Now, my question is, what is priority here? Because in the renewable energy field, there were 608 investment proposals that came in during the EUI that was taken, finalized about 2 months ago. And I believe there are a number of other proposals that are there, very large proposals that are there before KAMSI at the moment. However, there seems to be some confusion. Why is the priority here? Who should we direct the investors to go to in this? Because a lot of the investors, especially I've got inquiries from a Spanish investor who's in touch with us through the news agency, who have asked, okay, where are we going? Is it the BOI, whether it's the KAMSI? There's a committee here. We have already applied for this. We have spent so much of money. I believe they spent something like 2.4 million rupees for the EUI applications. So where do we stand now? Where do we go to? Where this whole process at the moment? Actually, very valid question, Mr. Kultunga. That has always been a confusion in our country. Too many places to go, too many decision makers, and the investors are confused. Let's try to sort things out and streamline in time to come. Just to explain the difference between the two committees that you mentioned, what was appointed last week and what was appointed this week. The last week one, the purpose was something like this. There are so many investment proposals that are coming specifically to the power ministry, which require sovereign guarantees. So then you have to go to finance ministry and discuss whether it is feasible. If they forward all these proposals to the finance ministry committees, the currently appointed committees are going to get overloaded. So this specific committee comprising of 4 secretaries was appointed to filter them down and identify what should be forwarded to the finance ministry. It is just to simplify the process so that the finance ministry officials whose time is precious
are not going to get overloaded with all these requests. Today's committee that we were referring to is for a different purpose. There are, this is not only confined to power sector, there are so many investment proposals which are stuck at different places. For example, if you take UDA, there are several investment proposals which have come to UDA with regard to land that are stuck there. There are proposals that has come to BOI which are stuck there due to various reasons. When it comes to Port City, there are proposals which are stuck. There are Railway Department, there are some proposals. So what we thought was bring all these ministers together who are involved in this, like the UDA, the minister in charge of UDA, minister in charge of ports, minister in charge of transport, minister in charge of investment promotions, all those people into a single committee so that we can look at whatever is the pending investment proposal which have already come and see how we can expedite those things. Today morning also, I was talking to BOI chairman. He says he has several proposals in his hand which can immediately help our foreign currency issue in the country, but they are getting stuck somewhere, him not getting the opportunity to meet some senior officials from the other ministries. These are things that our committee can help. So there's a difference between the two. Mr. Lahiru Doloswala, news cutter. Mr. Doloswala. Minister, question එක මම අහන්නේ Mr. Kanchan again, but I can of course අහන්න පුළුවන් ඔබතුමාගෙත් මම ලහිරු දොළස්වල news cutter වෙනුවෙන් කාංචන මැතිතුමා ඊයේ රටේ energy situation පිළිබඳව in-depth explanation එකක් කරා. ඒක බොහොම අගය කළ යුතුයි. ඒත් අපි ඒ වගේම අපි දන්නවා ජනාධිපතිතුමා renewable energy වලට ලොකු ෆෝකස් එකක් දෙනවා, ලොකු ප්‍රයොරිටි එකක් දෙනවා. ඒත් CB එකේ නිලධාරීන්ගේ පොඩි මේ සඳහා මැලි බවක් දක්වනවා. දැන් අපි දකිනවා ඕගැනික් ෆර්ටිලයිසර් ඒ පොලිසි එක ඉම්ප්ලිමන්ට් කරද්දිත් ඒකෙත් අර කෙමිකල් ෆර්ටිලයිසර් ඉන්ඩස්ට්‍රි එකෙන් ලොකු ලොබියින් එකක් ගියා ඔක කරගන්න බැරි වෙන විදියට. ඒ විදිහටම දැන් මේ CB එකෙත් ඉන්නවා, ඒකෙත් ඔක ඉතින් විදුලි මාෆියාව කියලා කියන්නත් පුළුවන්. ඒකෙත් ඔක ඉම්ප්ලිමන්ට් කරන්න බැරි වෙන විදිහටම බියුරොක්‍රසි එකක් තියෙනවා ඔක නොවන විදිහට. ඉතින් මේ වගේ ප්‍රෝග්‍රෙසිව් පොලිසිස් ක්‍රියාත්මක කරන්න ගියාම ඒක කරගන්න බැරි වුණාම ඒක දාන්නෙත් පොලිටිෂියන්ගේ account එකටම තමයි. ඉතින් මේ නිලධාරීවාද ඒ කියන්නේ මේ බියුරොක්‍රසි එක අභිබවා ලංකාවට renewable energy promote කරන්න, ඒක ක්‍රියාත්මක කරන්න රාජ්‍යයක් වශයෙන් ඔබතුමන්ලා ගන්න ක්‍රියාමාර්ග මොනවද? ඇත්ත වශයෙන්ම මේ පුනර්ජනනීය බල ශක්තිය ගැන මේ රජය දැඩි ලෙස විශ්වාස කරනවා. ජනාධිපතිතුමාත් හැම තිස්සේම හිටියේ ඒ ස්ථාවරේ. අපි ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය සකස් කරද්දී කිව්වේ renewable energy භාවිතය සමස්ත විදුලි බල ධාරිතාවෙන් 70%කටවත් ගේන්න ඕන කියලා ඉතුරු අවුරුදු 10ක පමණ කාලය තුල. නමුත් පසුගිය වසර දෙකේ ලහිරු ඔබ කිව්වා වගේම අපිට මේ කාර්ය සාර්ථකව කරගන්න ලැබුණේ නැහැ. ඒකට එරෙහිව ක්‍රියාත්මක වන විවිධ බලවේග නිසා. ඔබ මාෆියාව කියන වචනේ පාවිච්චි කළා හෝ නොකළා හෝ අත් වශයෙන්ම මේ නිලධාරීන් අපිට විශාල මේ ප්‍රතිවිරෝධයක් තියෙනවා මේ පුනර්ජනනීය බලශක්තිය පාවිච්චි කිරීම සම්බන්ධයෙන්. ඉතින් දැන් අලුත් විදුලි හා බලශක්තිය අමාත්‍යවරයා පත් වුණාට පස්සේ එතුමාත් ඒ වගේම අලුත් කැබිනට් මණ්ඩලයත් දැඩි ස්ථාවරයක ඉන්නවා. අපි මේක පුළුවන් තරම් ඉක්මනට මේ තත්ත්වය වෙනස් කරන්න ඕනේ. මේ සඳහා විසඳුම් සොයන්න ඕනේ කියලා. ඒ නිසා තමයි පළවෙනි කැබිනට් මණ්ඩල රැස්වීමෙන්ම පටන් අරගෙන අපි යම් පනත් වල තියෙන දේවල් පවා වෙනස් කරන්න උත්සාහ කරන්නේ. සමහර වෙලාවට මේ පනත් ඇස්සේ හැංගිලා පනත් වල තියෙන වචන ඇස්සේ හැංගිලා තමයි මේ බාධාවල් කරන්නේ. ඒ වගේම මේ සම්බන්ධ විවිධ ආයතන අතර තියෙන සම්බන්ධීකරණයේ ගැටලු තිබෙනවා. සමහරවිට මේවා අමාත්‍යාංශ දෙකකට අයිති වුණාම පුනර්ජනනීය බල ශක්තිය අමාත්‍යාංශයේ විදුලි බල මණ්ඩලය අමාත්‍යාංශ දෙකක තිබ්බහමත් ගැටලුවක් එනවා. ඒ අමාත්‍යවරුන් අතර එකඟතාවක් තිබුණා. නිලධාරි මණ්ඩලයේ මට්ටමේ එකඟතාවක් නැති තත්ත්වයක් අපි පසුගිය කාලේ දැක්කා. ඉතින් ඒ සම්බන්ධයෙන්ුත් අපි යම් පියවර ගන්නට බලාපොරොත්තු වෙනවා. මොකද අපේ රටේ තිබෙන මේ ආර්ථික අර්බුදයේ
මේ තෙල් වලින් විදුලිය ජනනය කිරීම එහෙම නැත්නම් විදේශ වලින් ගෙන තෙල් හා ගල් අඟුරු වැනි දේවලින් විදුලිය ජනනය කිරීම දීර්ඝ කාලීනව අපිට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක අපි බොහෝ කාලයකට පෙර වෙනස් කර ගත යුතු තිබුණු දෙයක්. අපිට නොමිලේ ලැබෙන සූර්ය බලය, අපිට නොමිලේ ලැබෙන සුළං බලය, අපිට නොමිලේ ලැබෙන ජලය භාවිතා කරන්නේ නැතුව පිටරටකට ඩොලර් ගෙවලා ඉන්ධන ගෙන්නගෙන මේ විදුලි බලය ජනනය කිරීමේ ක්‍රමවේදය දැන්වත් අපි නැති කරනවා නෙවෙයි අපි පාලනය කරගන්නට ඕනේ. ඉතින් ඒ නිසා ලහිරු අපි සන්තෝෂ වෙනවා ඔබේ ප්‍රශ්නය අහපු එක. මම හිතන්නේ මේ රටේ සමස්ත ජනතාව මේ කාරණේ තේරුම් අරගෙන මේවට විරුද්ධතාව දක්වන අයට එරෙහි වෙන්නට ඕනේ. සමහර විට අර ගෝල්ෆේස් පිටියේ අරගල කරන තරුණ තරුණියන්ටත් පුළුවන් මෙන්න මේ වගේ දේවලුත් තේරුම් අරගෙන මේවට විරුද්ධවත් අරගල කරන්නට මොකද ඔවුන් බලාපොරොත්තු වෙන වෙනස ඇති කරන්නට නම් ඔවුන් බලාපොරොත්තු වෙන රට හදන්නට නම් මේ කරුණුත් ඉතාමත්ම වැදගත් වෙනවා. Why Dharmaraj Mahata, Tamilan Puatpata, Tamilan newspaper. Mr. Dharmaraj. අපි එනම් ලේඛනයේ ඊළඟ අවස්ථාවට යනවා Mr. Amal Jayasinghe, AFP. Thank you, Mohan. This is a question to the Minister about one of the first cabinet decision on the Nadungamuye Raja. It says that Nadungamuye Raja is going to be declared a national heritage. Can you just explain to us what exactly does it mean being a national heritage? Will there be a separate museum for Raja, or would there be a stamp, or would there be a holiday in honor of this elephant? What exactly does it mean to say that this is declared a national heritage? First of all, it must be identified as a national heritage. That's the first step, because there are many. So what are the consequences? What are the consequences of being something that is of national heritage? So that's what I'm going to explain. Right? So as you very correctly said, once you declare that as a national heritage, people should be able to one, preserve this, see this. So something like a museum is very much on the cards. Not only museum, probably this body will be preserved and it will be protected as a monument, a museum, and there are so many things that are to be proposed in the cabinet paper. Okay. Derana Carriers, ඔබේ නම කියන කරුණාකර. මම තිලෝත්තමා ජයසිංහ දෙන රූපයි නාලිකාව නියෝජනය කරන්නේ. මගේ ප්‍රශ්නය තමයි අමතුමා ජාතික එකඟතා ආණ්ඩුවක් ඇති කර ගැනීම සඳහා මේ වෙන දිනවල විශේෂ සාකච්ඡා පැවැත්වෙනවා. ඊයේ පැවති එක සාකච්ඡාවකදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා සඳහන් කරලා තිබෙනවා ජාතික එකඟතා ආණ්ඩුවක් ඉදිරියේදී පත් වෙනවා නම් ඒ පත්වන ආණ්ඩුවෙත් අග්‍රාමාත්‍යවරු දරන්නේ මහින්ද රාජපක්ෂ මහතාමයි. ඒ හැර වෙන එක්කේ නමක් යෝජනා කරන්නේ නැහැ කියන කාරණාව. ඇත්තටම මේ සත්‍යතාවයක් තියෙනවාද? එවැනි යෝජනාවක් පිළිබඳ මේ විදිහට සාකච්ඡා කරලා තියෙනවාද? ඒ සම්බන්ධයෙන් දැන් එතුමා කී දේ වාර්තා වෙලා තිබුණා. ඒ නිසා මට මතයක් දක්වන්නට පුළුවන් ඒ වාර්තාව සම්බන්ධයෙන් පමණයි. මොකද මේක ඍජු පැහැදිලි කිරීම කරන්න පුළුවන් බැසිල් රාජපක්ෂ මහත්මයාට මිස මට නෙවෙයි. මම ඒක තේරුම් ගත්ත විදිහට එතුමා කියලා තිබුණේ දැන් මේ ජාතික එකඟතා ආණ්ඩුව ගැන සාකච්ඡා කරන්නට ජාතික සභාවකට පක්ෂ ගණනාවක් එනවනේ පාර්ලිමේන්තුවේ සිටින සියලුම පක්ෂ එකට එකතු වෙයි කියන එක තමයි දැනට තියෙන බලාපොරොත්තුව. ඒතර ඒ පක්ෂ එතනට ආවහම ඔවුන්ට සිද්ධ වෙනවා යෝජනා කරන්නට අපි අලුතෙන් පිහිටවන ජාතික එකඟතා ආණ්ඩුවේ අගමැතිවරයා කවුද? කැබිනට් මණ්ඩලය කවුද කියන කාරණේ යෝජනා කරන්න වෙනවා. ඒතර මම හිතන විදිහට බැසිල් රාජපක්ෂ මැතිතුමා කියලා තිබෙන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මතය ඇහුවොත් ඔවුන්ට කියන්නට තිබෙන්නේ ඔවුන්ගේ යෝජනාව මහින්ද රාජපක්ෂ මැතිතුමාමයි කියන එක. ඉතින් ඒකේ මම හිතන්නේ ඒකේ වරදක් තිබෙනවා කියලා. ඒ පක්ෂයේ විදිහට ඒ යෝජනාව ඒ පක්ෂයේ ප්‍රධානීන්ට ගෙනෙන්නට පුළුවන්. නමුත් අවසානයේදී තීන්දුව ගන්නේ ඒ ජාතික සභාව විසින්. ඒ ජාතික සභාවේ සංයුතිය ගැන මට දැනට අවබෝධයක් නැහැ. නමුත් මම හිතනවා එහි විවිධ පක්ෂ නියෝජනය කරමින් එක සමාජිකයෙක් බැගින් සහභාගී වන්නට තමයි බොහෝ දුරට ඉඩ තිබෙන්නේ. ඉතින් අවසාන තීන්දුවේදී ඒ ජාතික සභාවේ සිටින සමාජිකයන් බහුතරයේ මතය අනුව තීන්දුව වේවි කවුද අග්‍රාමාත්‍යවරයා කියලා. ඒ අග්‍රාමාත්‍යවරයා සමහරට මහින්ද රාජපක්ෂ මහත්මයා වෙන්නත් පුළුවන්, වෙනත් අයෙක් වෙන්නත් පුළුවන්.
ඇමතුමනි දැන් අපි ලේඛනයේ අවසන් අවස්ථාවට ඇවිත් මිස්ටර් අසන්ත සිරිමාන බ්ලූම්බර්ග්. මිස්ටර් සිරිමාන. Thank you, Minister. I want to ask, what is the timeline for completing this 21st amendment? Is it like committee will do it in 2 weeks, or what is the target they have been given? And also, is there any possibility of any elections that you will go if none of these things work? Some parties have called for elections also. Firstly, when the subcommittee was appointed, no timeline was given, but at the discussion, what was highlighted by Honorable Ali Sabri, who is also the Minister of Justice, is if you are to look at the private bills, private bill that has been presented by Honorable Vijayadasa Rajapaksa, or the bill that has been presented by the opposition, that it can take time. He mentioned something like at least 6 months the process will take. So in order to expedite that, he said it is better for the government to come up with a proposal. So that is why this subcommittee was appointed. So all I can say is it has to be a faster process than what was indicated by Honorable Ali Sabri, but no timeline was agreed. Then with regard to the elections, as at now, nobody is talking about elections. If you watch news, listen to what people are saying, even though sometimes people say they are asking for elections, but when you are posing a direct question, nobody is supporting that. Yesterday I saw even a very key member of the opposition telling media that they are not expecting an election at this stage. He said, first the economic situation must improve, then we can go for election. I think our position is also the same. The country's situation is not conducive for an election. Election is not what people are asking for. People are asking for essentials. People are asking the government to find solutions for the shortages. People are asking government to find solutions for rising cost of living. Election is not what they want. They want solutions. But whilst we are working on that, whilst we bring some kind of stability to the country, we can look at elections if that is what all the parties want. One question. Mr. Minister, it's quite obvious that discussion held with the IMF, between the decision between IMF and the top Sri Lanka team led by Finance Minister Ali Sabri, it seems it was a total flop. As far as I know, the Sri Lanka team has not been able to secure any assistance from the IMF or World Bank or even the ADB after the discussion. The target before they left Sri Lanka, the target for the decision in Washington, the target was to obtain a minimum of $3 billion US dollars. And for the day-to-day expenses, what you so-called the rabbit financial instrument. So it seems they haven't been able to obtain any assistance from the IMF. Do you agree? Yeah. Question is over? Sorry? The question is over? Yeah. I think it is contrary to that. I think this discussion has been very successful. Remember, even going to IMF was delayed a lot because some of our senior officials in the country who are managing the economy and even the former finance minister was not in favor of going to IMF. The decision to go to IMF was taken just about a month ago, at most 1.5 months ago. So these meetings were arranged with very short notice. However, the team who went to USA was able to meet the senior most officials of IMF, even the managing director, deputy managing director, the country directors, all those people met our team. And overwhelming response, not only from IMF, World Bank, ADB, and about 6 different international financial institutions whom they met. When it comes to the IMF support has a standard way of coming. Usually, for any country, for an IMF program to start, there's a minimum time period of
6 months. So even though our immediate requirement is 3 billion, nobody was expecting IMF to give 3 billion so that our finance minister can come back and declare that he has got 3 billion. What he achieved was he got consent from IMF to come into a staff level agreement within about 3 months' time. That's a major significant achievement. And IMF has openly declared to the world that they are going to help Sri Lanka. So they have officially told that they are with Sri Lanka. That will help our negotiations with the other countries. For example, now when we talk to China, China will take into account the fact that IMF is supporting us. All other debtors with whom we are talking about debt restructuring will take into account that IMF is with us. And the other one, the World Bank and ADB has already started releasing funds. So, even before the finance minister returned and his team returned, World Bank released money, about $30 million for buying medicine in Sri Lanka. And now they have agreed to give us about $600 million for essentials, mainly for fertilizer, medicine, etc. So, to answer to your question, sir, I think we must commend the team who participated at these discussions, and they have achieved a lot. However, the immediate finance requirement of about 3 to 4 billion in Sri Lanka, roughly about, let's say, 3 billion, we can't depend totally on IMF. We are trying to get into this rapid financing program of IMF. Even the Indian finance minister, who is a member of the IMF board, has made a special recommendation the IMF should support. We are not even waiting for that. We are looking at other alternatives to find some bridging finance. What happened to that rapid financial instrument? For the time being, the Sri Lanka wanted rapid financing aid, yes. So that's coming forth. Less than 1 billion, I think. That's what we have requested for that. See, as I told you earlier, there's a time frame for all these things. Even the rapid financing aid takes about 3 months. So we are trying to cut it short to about 2 months. First, we need to get an agreement. We have made the request. They are currently considering that. Thank you. කරන්න පුළුවන් යෝගරාජ මහතා ඔබට අවස්ථාව දෙමළ බසින් කැබිනට් තීරණ දැනුම් දීම සඳහා ස්තුතියි නැවතවරක් සියලු දෙනාට